ඔයාලට chance එකක් දීලා තියෙනවා. ඔබට ඔය සායන්ස් පුතේ අනිත් අපි මයිල් එක ටුටෝරියල් කරන්නේ. කරමු. මට චුට්ටක් කැඩි කැඩි ඇහෙන්නේ ඔයගොල්ලෝ කියපු අන්තිම ටික චුට්ටක් කැඩි කැඩි ඇහුනේ. කරමු. ප්‍රශ්න දෙකකට කියවලා මයික් හරි. එතකොට පුතේ අපිට සයින්ටිස්ට් කෙනෙක් ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට chance එකක් හම්බෙලා තියෙනවා. මම හිතනවා මේ පැය ගන්න ඔයාලට එකෙක් ඔයාලට ප්‍රයෝජන ගන්න කියලා. නේ වෙලාව ගත්තාම මනසේ දැන් මෙහෙ වෙලාවයි වෙලාවයි පොඩි දෙන්න ඔයාලට තියෙන ප්‍රශ්න LB වල හරි එහෙනම් අපි දැන් ස්ටාර්ට් කරමු. හොඳයි good afternoon හැමෝටම ආයිමත් ඉතින් thank you මට ඔයගොල්ලෝගේ ඇවිල්ලා ඔයගොල්ලන්ට කතා කරන්න මේ විදිහට chance එකක් දුන්නට මම ගොඩක් ආසාවෙන් ඒක බාරගත්තා. හොඳයි. මං ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට චුට්ටක් මම ගැන කියන්නම්. එතකොට ඔයගොල්ලන්ට පොඩි අයිඩියා එකක් තියෙයි මං මොනවද කරන්නේ මං වගේ දේවල්ද කරන්න කැමති ඊට පස්සේ දැනට කරන්නේ මොනවද වගේ දේවල් ගැන ඔයගොල්ලන්ට අයිඩියා එකක් තියෙයි. එතකොට ඔයගොල්ලන්ට වඩා හොඳ ප්‍රශ්න අහන්න පුළුවන් වෙයි මගෙන්. ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් මගෙන් අහන්න පුළුවන් අද. මම ඔයගොල්ලන්ට පුංචි පින්තූර ටිකක් එක්ක කියන්නම් මම මොකද කරන්නේ කියලා. ඒක නිසා මම පොඩ්ඩක් ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් ඔයගොල්ලන්ට මගේ. මට කියන්න ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එක පේනවද කියලා මම ෂෙයා කරන්න පටන් ගත්තට පස්සේ ස්ක්‍රීන් එක. ස්ක්‍රීන් එක පේනවද ඔයාලට දැන් මගේ? හොඳයි හැමෝටම ස්ක්‍රීන් එක පේනවනේ. හොඳයි මම දැනට මමත් ඔයාලා වගේම ලංකාවේ ස්කෝලේකට ගිහිල්ලා ඊට පස්සේ ලංකාවේ ඔයාලා වගේම ලංකාවේ O level exams කරලා ඊට පස්සේ මම මගේ පළවෙනි උපාධිය ගත්තේ කැලණිය විශ්වවිද්‍යාලයෙන් කැලණිය යුනිවර්සිටි එකෙන්. ඒකෙන් මම BSc Honours Zoology Special Degree එකක් තමයි මම කරේ. ඒ කියන්නේ මගේ ඩිග්‍රී එක මං විශේෂයෙන්ම ඉගෙන ගත්තේ සත්තු ගැන. සත්තුන්ගේ දේවල් තමයි මම විශේෂයෙන් ඉගෙන ගත්තේ. ඊට පස්සේ ඒ ඩිග්‍රී එකෙන් පස්සේ පළවෙනි උපාධියෙන් පස්සේ මගේ ඊගාව ස්ටෙප් එක විදිහට තමයි දැනට මම ඇමරිකාවේ ෆ්ලොරිඩා විශ්වවිද්‍යාලය කියන විශ්වවිද්‍යාලේ ඉඳගෙන මගේ PhD එක. ඒ කියන්නේ ආචාර්ය උපාධිය ඉගෙන ගන්න. සාමාන්‍යයෙන් අපි පළවෙනි ඩිග්‍රී එකක් කරාට පස්සේ ළඟට කැමති නම් ඊට පස්සේ තව ඩිග්‍රී එකක් විදිහට PhD එකක් කරන්න පුළුවන්. ඒකට සාමාන්‍යයෙන් සයන්ටිස්ට් කෙනෙක් වෙන්න විද්‍යාඥයෙක් වෙන්න කැමති නම් ගොඩක් අයට PhD එකක් කරන්න අවශ්‍ය වෙනවා. ඒකට ඒ අනුව තමයි මම PhD එක කරන්නේ දැනට. මම මේ 3 වෙනි අවුරුද්ද මම PhD එක කරනවා. එතකොට දැන් ඔයගොල්ලොන්ගේ ටීචර්ස්ලත් එක්ක එකතු වෙලා දැන් ටික දවසකට ඉස්සෙල්ලා ඔයගොල්ලොන් පුංචි ඇක්ටිවිටි එකක් කරානේ පොඩි ක්‍රියාකාරකමක් කරානේ සයන්ටිස්ට් කෙනෙක් කොයි වගේද කියලා ඔයගොල්ලන්ට ඇඳලා එවන්න කියලා. ඒකට ඔයගොල්ලෝ ගොඩක් අය
හරිම ලස්සනට චිත්‍ර ගොඩක් ඇඳලා එවලා තිබ්බ සයන්ටිස්ට් කෙනෙක් ඕගොල්ලෝ හිතන් ඉන්න විදිහට කොයි වගේද කියලා. එතකොට මම ඕගොල්ලන්ගේ චිත්‍රවල දැක්ක දෙයක් තමයි ගොඩක් අයගේ චිත්‍රවල තිබ්බ පොදු ලක්ෂණ ටිකක් තිබ්බා. මම කවුරු හරි මගෙන් ඇහුවොත් මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට කොයි වගේද කියලා මම සයන්ටිස්ට් කෙනෙක් විදිහ කොහොමද කියලා මම වැඩ කරන්නේ කොහොමද කියලා මම ටිකක් ඒ ඕගොල්ලෝ ඇඳලා එවපු චිත්‍රවලට වඩා ටිකක් වෙනස් මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට ඇත්තටම වැඩ කරනවා. දැන් ඕගොල්ලෝ ඒ ඇඳලා එවලපු චිත්‍ර සාමාන්‍යයෙන් මම මේ ස්ක්‍රීන් එකේ පෙන්නලා තියෙන පින්තූරේ වගේ සයන්ටිස්ට් කෙනෙක්නේ ඕගොල්ලෝ ගොඩක් අයගේ පින්තූරවල හිටියේ නේද? එයා සාමාන්‍යයෙන් අපි හිතන් ඉන්නේ සයන්ටිස්ට් කෙනෙක් කියන්නේ ලැබ් එකක් ඇතුලේ ඉඳගෙන මේ විදිහට සුදු ලැබ් කෝට් එකක් දාගෙන ඊළඟට මේ විදිහේ එක උපකරණ වලින් පර්යේෂණ කරන කෙනෙක් කියලානේ. එහෙම කරන සයන්ටිස්ට්ලාත් ගොඩාක් ලෝකේ ඉන්නවා. ඒ විදිහ ගොඩක් අයත් ඉන්නවා. හැබැයි ඊට වෙනස් විදිහවල් වලින් එක්ස්පෙරිමන්ට්ස් කරන පර්යේෂණ කරන සයන්ටිස්ට්ලාත් තව වෙනස් විදිහවල් වලින් දේවල් කරන සයන්ටිස්ට්ලාත් ගොඩක් ඉන්නවා. ඉතින් මම ටිකක් වෙනස් මේ ඔයගොල්ලෝ ඇඳලා එවපු රූපේ විදිහට නෙවෙයි මම වැඩ කරන්නේ. ඒකින්ද මං චුට්ටක් කියන්නම් මම කරන වැඩ ගැන. මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට ගත්තහම මම මේ සයන්ටිස්ට්ලා වගේ මේ විදිහට මේ වගේ උපකරණ වලින් මම වැඩ කරන්නේ නැහැ. මට මේ විදිය ලැබ්ස් වල උපකරණ මට පාවිච්චි වෙනවා අඩුයි. වෙන්නේ නැත්තරම්. ඊළාට මම මේ විදිය සුදු ලැබ් කෝට් එකක් අඳින්නෙත් නැහැ සාමාන්‍යයෙන්. මගේ වැඩවලට මං කරන පර්යේෂණ වලට මේ විදිහට ලැබ් කෝට් එකක් අඳින්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට මම මේ විදිහට ඇස් වලට ආරක්ෂා වෙන්න ගොගල්ස් දාගෙන ඒ විදිහට වැඩ කරන්නෙත් නැහැ. ඔයගොල්ලෝ බලනවා ඇති මං එහෙනම් සයන්ටිස්ට් කෙනෙක් විදිහට කොහොමද පර්යේෂණ කරන්නේ මොනවාද කරන්නේ කියලා. අපි බලමු මොකද කරන්නේ කියලා. මම මොනවද කරන්නේ කියලා. මම මුලදිම පටන් ගත්ත කාලේ ගොඩක් මම මගේ මූලික ඩිග්‍රී එක පටන් ගත්ත මුල් කාලේ මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට මම ගොඩක් එළියේ වැඩ කරා. කියන්නේ මම එළියේ ෆීල්ඩ් එකට ගිහිල්ලා එළියේ ශාස්ත්‍රයට ගිහිල්ලා මම එළියේ පරිසරයේ තියෙන සත්තු වර්ග, ගස් වර්ග, පැල වර්ග එක දේවල් බලලා ඒවා එකතු කරලා ඊළඟට ඒවා තියෙන විශේෂ ලක්ෂණ මොනවාද ඒවා මොනවද එක පැත්තක් ගත්තොත් හිතන්නකෝ අපි හිතන්න ඕගොල්ලෝගේ මොකක් හරි ඕගොල්ලෝ ඉන්න පැත්තේ එළියට ගියොත් එහෙම නැත්නම් ඕගොල්ලෝගේ ගෙවත්තේ එළියට ගියොත් ඔගොල්ලෝ ගොඩාක් එක වෙනස් විදිහ සත්තු වර්ග ගස් වර්ග ගොඩක් දකිනවානේ. එතකොට මම කරන්නේ ඒ විදිහට මොකක් හරි පැත්තක් තෝරගෙන ගිහිල්ලා ඒ පැත්තේ තියෙන එක ගස් වර්ග මොනවාද සත්තු වර්ග මොනවාද ඒ වගේ බලනවා ඇයි ඒ ගස් වර්ග ඒ පැත්තේ තියෙන්නේ හැදෙන්නේ ඇයි ඒ සත්තු වර්ග ඒ පැත්තේ හැදෙන්නේ ඒ පැත්තේ තියෙන අනිත් දේවල් එක්ක ඒ පැත්තේ පරිසරයේ විදිහත් එක්ක ඇයි ඒ සත්තු ඒ පැතිවල ඉන්නේ ඒ විදිහට තමයි මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට මම මුලදිම පර්යේෂණ කරන්න පටන් ගත්තේ. ඒ කියන්නේ මුල්ම කාලෙදි මම බැලුවා එක කෘමීන් වර්ග, මකුළුවෝ වර්ග, ඊළඟට එක ලයිකන කියන්නේ ඔයගොල්ලෝ දැක්කලා ඇති සමහර ගස්වල හැදෙනවා පොඩි සුදු පාට පුල්ලි වගේ පැචස් වගේ හැදෙන්නේ වෙනත් කාණ්ඩයක් අපි හඳුන්වන්නේ ලයිකන කියලා. ඒ විදිහට ඒවා එකතු කරගෙන ඇවිල්ලා මම බැලුවා ඇයි ඒවා ඒ තැන්වල හැදෙන්නේ මොන ලක්ෂණද ඒවා ඒ තැන්වලට හැදෙන්න උදව් වෙන්නේ. ඒ විදිහට බැලුවා. ඊළඟට මං මුලින්ම පර්යේෂණ එක්ස්පෙරිමන්ට්ස් කරන්න පටන් ගත්ත කාලේ. පස්සේ ටිකක් කල් යනකොට ඊළාට මම ඊට පස්සේ ටික කාලයක් ලැබ් එකක මම වැඩ කරා අර ඕගොල්ලෝ ඇඳලා එවපු චිත්‍රවල විදිහට. එතකොට මම එළියෙන් අරගෙන එන
දේවල් මම ලැබ් එකේදී එක දේවල් වලට පර්යේෂණ කරනවා. මයික්‍රොස්කෝප් එකකින් බලලා ඒවැ තව විශේෂ ලක්ෂණ අඳුර ගන්නවා. ඊළඟට ඒවැ තියෙන එක කොටස් වෙනම කොටස් අරගෙන ඒ කොටස් හැදිලා තියෙන්නේ මොන වෑයින්ද කියලා බලන පර්යේෂණ වගේ දේවල් කරා. ඊළඟට මට ඒකේ පින්තූරයක් මේ වෙලාවේ නෑ. මං කරපු එක පර්යේෂණයක් තමයි මම මේ විදිහට එළියේ ෆීල්ඩ් එකෙන් මම අරගෙන ආවා ගෙම්බොන්ගේ බිත්තර. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර විට ඔය වෙල් වල ලිං වල එහෙම හැදෙනවා ලොකු පෙන බෝලයක් වගේ ගෙම්බෝ බිත්තර දානවා. ඒකට ඒ බිත්තර මං අරගෙන ඇවිල්ලා මම ඒවා ලැබ් එක ඇතුලේ තියාගෙන ලැබ් එක ඇතුලේ වතුර ටැංකි වෙන වෙනම තියාගෙන ඒවා ඒ බිත්තර මම හැදුවා. පස්සේ බිත්තර වලින් චූටිස් ගෙඩියෝ ඇවිල්ලා ඒගොල්ලෝ ගෙම්බෝ වෙනකන් ලොකු වෙනකන් මම බැලුවා ඒගොල්ලෝ එක එක උෂ්ණත්ව වලට. ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ වතුරේ රස්නේ වැඩි වෙනකොට ඒගොල්ලොන්ගේ වතුරේ තියෙන එක කාබන් ඩයොක්සයිඩ් ඔක්සිජන් වගේ මට්ටම් වැඩි වෙනකොට ඒගොල්ලෝ කොයි විදිහටද වෙනස් වෙන්නේ කියලා. ඒගොල්ලෝ හැදෙන විදිහ, ඒගොල්ලෝ පීනන විදිහ වගේ එක වෙනස්කම් වෙනවද කියලා. ඒ වගේ මම ඒ විදිහට ලැබ් එකක් ඇතුලේ පර්යේෂණත් මම කරා ටික කාලේ. එක කාලෙකදී මගේ මං වැඩ කරන කාලෙදී. දැන් වෙනකොට මම එළිය ගිහිල්ලා එළියෙන් දේවල් එකතු කරගෙන ඇවිල්ලවත් ලැබ් එකක් ඇතුලේ මේ විදිහ ලැබ් එකක් ඇතුලේවත් මම වැඩ කරන්නේ නැහැ. දැන් මගේ පර්යේෂණ තනිකරම තියෙන්නේ මගේ කම්පියුටර් එකේ. මාව හඳුන්වන්නේ මම පර්යේෂණ කරන මම වැඩ කරන ෆීල්ඩ් එක අපි කියන්නේ කම්පියුටේෂනල් බයොලොජි කියලා. එතකොට මම වැඩ කරන්නේ කම්පියුටර් එකෙන්. මේ තියෙන්නේ මම සාමාන්‍යයෙන් දැන් වැඩ කරන විදිහ. එතකොට මම ලැබ් කෝට් එකක් දාන්නේ මම මුකුත් එක ඉක්විප්මන්ට් එක මුකුත් උපකරණ එක්ක වැඩ කරන්නේ මට මං ලැබ් එකක් ඇතුලේ වැඩ කරන්නේ සමහර දාට මේ විදිහට ගෙදර පුටුවක් උඩ ඉඳගෙන වුණත් මම මගේ පර්යේෂණ කරනවා. ඒ මොකද මම කරන්නේ කම්පියුටර් එකෙන් තමයි කම්පියුටර් එකට දැන් තාක්ෂණයත් එක්ක ගොඩක් data ඇතුල් කරන්න පුළුවන්. එතකොට මේ data වලින් මට පුළුවන් කම්පියුටර් එක හරහා බලන්න ඒවා වෙනස් වෙන විදිහ. කියන්නේ මට ඇත්තටම සත්තු අරගෙන ඇත්තටම ගස් එකතු කරගෙන ඇත්තටම ඒවා වෙනස් කර මට බලන්න ඕනේ. මට කම්පියුටර් ප්‍රෝග්‍රෑම්ස් වලින් එක වෙනස්කම් කරලා මට හොයාගන්න පුළුවන් මොන වගේ වෙනස්කම්ද ඒ සත්තුන්ගේ ඒ ගස්වල වෙන්නේ කියන එක මට අඳුර ගන්න පුළුවන් මට කම්පියුටර් එකෙන් එක දේවල් වල වෙනස්කම් කරලා. එතකොට මම දැනට කරන වැඩ මේ විදිහට මම කම්පියුටර් එකෙන් තමයි ගොඩක් ඔක්කොම වගේ මගේ පර්යේෂණ කෙරෙන්නේ. මම ඒවා කොහොමද කෙරෙන්නේ කියලා ඔයගොල්ලන්ට ඊළඟට කියලා දෙන්නම්. එතකොට මම සයන්ටිස්ට් කෙනෙක් විදිහට මාව දකින්නේ හරියට රහස් පරීක්ෂකයෙක් වගේ. මං චූටි කාලේ ඉඳන් හරි ආසයි රහස් පරීක්ෂක කතා කියවන්න. ඕගොල්ලෝ අතරෙත් ඇති රහස් පරීක්ෂක කතා කියවන්න, ෆිල්ම්ස් බලන්න, TV shows බලන්න එහෙම ආසයි. ඩිටෙක්ටිව්ස්ලා රහස් පරීක්ෂකයෝ දැකලා ඇති ඕගොල්ලෝ ඒ වගේ shows වල. සාමාන්‍යයෙන් එහෙම දැකලා හරි කියවලා හරි තියන අය දන්නවා නම් මට කියන්න කවුරු හරි පුළුවන් ද සාමාන්‍යයෙන් ඩිටෙක්ටිව් කෙනෙක්. එහෙම නැත්නම් රහස් පරීක්ෂකයෙක් මොකද කරන්නේ? කවුරු හරි අභිරහස් හොයනවා. ඔව් ඒ කියන්නේ අනිත් අය දන්නේ නැති දෙයක් ඒගොල්ලෝ හොයන්නේ. අනිත් අය දන්නේ මොකක් හරි දෙයක් ඇයි මේක වෙන්නේ? කවුද මේක කරන්නේ? ඒක කවුරුත් දන්නේ නැහැ. රහස් පරීක්ෂකයා එහෙම නැත්නම් ඩිටෙක්ටිව් තමා ගිහින් හොයාගන්නේ මේක වෙන්නේ මොකද කියලා. සයන්ටිස්ට් කෙනෙක් විද්‍යාඥයෙක් කියන්නේ අන්නේ වගේ. සාමාන්‍යයෙන් මොකද වෙන්නේ කියලා අනිත් අය දන්නේ නැති දේවල් ඒගොල්ලෝ තමා හොයාගන්නේ. එකම වෙනස තියෙන්නේ දැන් ඩිටෙක්ටිව් කෙනෙක් ගිහිල්ලා මොන හරි දෙයක් හොරකමක් හරි වෙන මොකක් හරි අභිරහසක් හරි වෙන්නේ කොහෙද කියලා බලන්න හොයාගන්නේ අපි ඉන්න සාමාන්‍ය ගෙදරක හරි නගරයක හරි ඒ වගේ තැනක. සයන්ටිස්ට් කෙනෙක් ඒක හොයන්නේ අපේ මේ ඉන්න පරිසරය ඇතුලෙන්.
එතකොට මම කරන්නේ මමත් ඒ විදිහට හොයනවා. කියවලා හොයනවා. සාමාන්‍යයෙන් මොන වගේ දේවල් ගැනද මිනිස්සු හොයන්නේ ලෝකේ? සයන්ස් පැත්තෙන්, ඒ කියන්නේ පරිසරයේ පැත්තෙන් මිනිස්සු මොන වගේ දේවල් ගැනද හොයන්නේ ඉගෙන ගන්න කියලා. එතකොට එහෙම හිතනකොට මට තේරෙනවා සමහර දේවල් තියෙනවා අපේ පරිසරය ගැන තාම කවුරුත් දන්නේ නැති. තාම ඒවා ලොකු ප්‍රශ්න, ලොකු කියන්නේ සාමාන්‍ය ප්‍රශ්නයක් ඒවා. තාම කවුරුත් දන්නේ ඇයි මේ ගහ කොහොමද මේ විදිහට හැදුනේ? එහෙම නැත්නම් මේ ලෙඩේ හැදෙන්නේ මේ කොයි විදිහටද? එහෙම නැත්නම් මේ ලෙඩේ හොඳ කරන්නේ කොහොමද? ඒ වගේ ප්‍රශ්න තියෙනවා අපේ විද්‍යාවේ, සයන්ස් වල. එතකොට මං කරන්නේ අනිත් අය බලලා දැන් ඩිටෙක්ටිව් කෙනෙකුත් කරන්නේ දැන් කවුරු හරි හිතන්නකො මොකක් හරි අබිරහසක් අනිත් හැමෝමත් දකිනවා මෙතන මොකක් හරි අමුතු දෙයක් වෙනවා කියලා. හැබැයි එයා ඊට පස්සේ ඇතුළට ගිහින් බලනවා අනිත් අයට මගේ ඇරිච්ච දෙයක් මොකක් හරි මේකේ තියෙනවද කියලා. එහෙම අනිත් අයට මගේ ඇරිච්ච දෙයක් හොයාගෙන තමයි එයා අබිරහස් විසඳන්නේ. ඒ වගේ මමත් කරන්නේ දැන් කවුරු හරි දන්නෝ හොඳයි මේ ගහ මේ විදිහට තියෙනවා හැබැයි ඒක කොහොමද හැදිලා තියෙන්නේ කියලා හිතා ගන්න බෑ. හැබැයි ඒක ගැන වෙන විස්තර තියෙනවා. ඒකට මම කරන්නේ අනිත් අයට මගේ ඇරිලා තියෙන මොකක් හරි විස්තරයක් ඒකේ තියෙනවද කියලා මම හොයනවා. එහෙම හොයලා මම තව ප්‍රශ්න අහනවා. ඇයි මේක මෙහෙම? ඇයි මේ ගහ මෙතන හැදෙන්නේ? ඇයි මේ ගහ මේ විදිහට හැදෙන්නේ? ඇයි මේ ගහත් එක්ක මේ සත්තු ටික ඉන්නේ? ඒ විදිහට මම තව ඒක ගැන ප්‍රශ්න අහනවා. එහෙම අහලා මම බලනවා අර අනිත් අය නොදන්න අනිත් අයට ප්‍රශ්නයක් වෙලා තියෙන දේවල් වලට උත්තර හොයන්න. ඒකට සයන්ටිස්ට් කෙනෙක් සාමාන්‍යයෙන් කරන්නේ ওই වගේ දෙයක්. අපේ පරිසරයේ අපි දකින අනිත් හැමෝම දකින විශේෂ දේවල් තියෙනවා. හැබැයි සයන්ටිස්ට් කෙනෙක් ඒක ගැන විශේෂ විදිහකට බලනවා. බලලා ඒගොල්ලෝ බලනවා අනිත් අයට මගේ ඇරිච්ච මොකක් හරි දෙයක් තියනවාද කියලා. එහෙම බලලා තමයි තව ඒ ගැන ප්‍රශ්න අහලා තමයි සයන්ටිස්ට්ලා අලුත් දේවල් හොයාගන්නේ. අලුත් දේවල් හදන්නේ. එතකොට මම දැනට එහෙම උනන්දුවක් දක්වන ඒවා මොනවාද කියලා බැලුවොත් මම එහෙම හොයන දේ තමයි මම බලන්නේ එක එක සත්තු අපි කියනවානේ සත්තු පරිණාමය වුණා කියලා. මුලදිම පුංචි සත්තු ඉඳලා ඒ සත්තුන්ගෙන් ටික ටික ලොකු සත්තු හැදිලා එහෙමනේ මිනිස්සු දක්වා දියුණු සත්තු ලෝකේ ඇති වුණා කියලා අපි දන්නේ හොයාගෙන තියෙන. අන්න ඒ විදිහට ඒ පරිණාමය උනේ කොහොමද? සහ එක එක සත්තු අතර ඒ තියෙන සම්බන්ධකම් මොනවාද කියලා බලලා ඒව රූප සටහන් වගේ අඳින එක තමයි මම කරන්නේ. එතකොට මම විශේෂයෙන් මේක බලන්නේ ඇල්ගී වල. ඇල්ගී සහ ලයිකන් වල. ඇල්ගී වල ගත්තහම ඇල්ගී තමයි අපි දැන් දකින ගස් තියෙනවානේ. අපි සාමාන්‍යයෙන් අපේ එළියේ ඕන තරම් ගස් දකිනවානේ. ඒ ගස් අපේ පෘථුවියේ හැදෙන්න ඉස්සෙල්ලා පෘථුවිය පටන් ගත්ත මුල්ම කාලේ ගස් හැදෙන්න ඉස්සෙල්ලා තමයි ලයිකන හැදුනේ. ලයිකන නෙමෙයි ඇල්ගී හැදුනේ. ඊට පස්සේ ඇල්ගී ටික ටික පරිණාමය වෙලා තමයි ගස් පෘථුවියේ හැදුනේ. එතකොට ඇල්ගී අපි සලකන්නේ අපි දැන් දකින ගස්වල නිකන් මුතුන් මිත්තෙක්. ඒ කියන්නේ අපි දැන් දකින ගස් අපේ පරම්පරාව නම් ඇල්ගී නිකන් ඒගොල්ලොන්ගේ ආච්චිලා සීයලා වගේ. ඇල්ගී වලින් තමයි ටික ටික වෙනස් වෙලා කාලයත් එක්ක ගස් හැදිලා තියෙන්නේ. මම බලන්නේ මගේ පර්යේෂණ වලින් මම බලන්නේ ඒක උනේ කොහොමද? මොන වගේ වෙනස්කම් වෙලාද කොහොමද ඒක උනේ කියලා. උට මම බලන්නේ දැන් මම අර කලින් කිව්වා වගේ දැන් පෘථුවිය මුලින්ම තියෙනකොට පෘථුවිය හැමතැනම තිබ්බේ වතුර. අපිට පොළව තිබ්බේ නෑ. හැමතැනම වතුරෙන් යට වෙලා තිබ්බේ. මුලින්ම වතුරේ ඉඳන් තමයි ඇල්ගී චුට්ට හැදුනේ. ඊට පස්සේ ටික ටික වතුර පෘථුවිය අඩු වෙලා යනකොට එන්න ඇල්ගී හැදෙන්න ගත්තා. මේ වතුර තියෙන ඉවුරු වල ඊළඟට ගල් උඩ අපි දැන් උනත් ඇල්ගී දකින්නවනේ විදිහට ඔය දිය සෙවල් කියලා අපි දකින්නේ ඇල්ගී වර්ග. එතකොට ඒ විදිහට වෙලා
චුට්ට ආයේ පොළවට එනකොට තමයි එහෙම වෙලා අන්තිමට ගස් හැදුනේ. එතකොට ඒ පරිණාමය උනේ කොහොමද කියන එක තමයි මම ටික ටික බලන්නේ. ඒ පරිණාමය වෙනකොට ඒවා කොයි විදිහටද එකිනෙකාට සම්බන්ධ වෙන්නේ, එකිනෙකා කාගෙන්ද ඉස්සෙල්ලම එක වෙනස්කම් උනේ, ඒ විදිහ දේවල් තමයි මම බලන්නේ. එතකොට මම බලන්නේ මං කියවනේ මං කලිනුත් කියවනේ මම ඩිටෙක්ටිව් කෙනෙක් විදිහයි කියලා. සයන්ටිස්ට් කෙනෙක් කියන්නේ ඩිටෙක්ටිව් කෙනෙක්. මේ රහස් පරීක්ෂකයෙක් වගේ. දැන් ඩිටෙක්ටිව් කෙනෙක්ට තියනවා එයාගේ අභිරහස තියෙන තැන. හොරකමක් හරි කෙනෙක්ට මොන හරි දෙයක් කරපු තැනක් හරි එහෙම මොකක් හරි ඒ අභිරහස වෙච්ච තැනක් තියනවානේ. මට සයන්ටිස්ට් කෙනෙක් විදිහට ඒක වෙච්ච තැන තමයි අපේ පරිසරය, පෘථුවිය. එතකොට දැන් ඩිටෙක්ටිව් කෙනෙක්ට විසඳන්න ඕනේ අභිරහසක් තියෙනවා. මට තියෙන අභිරහස් තමා මට මගේ පෘථුවිය ඇතුලේ තියෙන අභිරහස තමා කොහොමද මේ පරිණාමය වුනේ? ඒක තමා මට තියෙන ප්‍රශ්නේ. ඊට පස්සේ මම බලනවා මගේ කම්පියුටර් එකේ එක තැන් වලට ගිහින් බලනවා දැනට මොනවද කට්ටිය ඒ ගැන හොයාගෙන තියෙන්නේ කියලා. මම විතරක් නෙමෙයිනේ මේක ගැන පර්යේෂණ කරන්නේ. ලෝකේ තව ගොඩාක් අය ඒක ගැන පර්යේෂණ කරලා තියෙනවා ඉස්සරින්දම්ම දැනටත් කරනවා. ඒතකොට දැනටත් ඒගොල්ලෝ ගොඩාක් දේවල් හොයාගෙන තියෙනවා. ඒත් මම බලනවා දැනට ඒගොල්ලෝ මොනවද හොයාගෙන තියෙන්නේ කියලා. හැබැයි එහෙම බලලා මම බලනවා දැනට හොයාගෙන නැති දේවල්, තාමත් නොවිසඳුණු දේවල් මොනවද, තාම විසඳුන් නැති තැන් මොනවද තියෙන්නේ කියලා. එහෙම බලලා තමයි මම හොයාගන්නේ තව මොනවද ඒගොල්ලන්ට මගහැරිලා තියෙන තැන් මොනවද, ඒවට මම උත්තර දෙන්නේ කොහොමද කියන එක. එතකොට සාමාන්‍යයෙන් මම ඇල්ගි ගැන ගත්තොතින් ඇල්ගි වලට ඉස්සෙල්ලාම දැන් එතකොට කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ මුහුදේ මිදිලා, ඒ කියන්නේ තවත් සයන්ටිස්ට්ලා වෙනත් සයන්ටිස්ට්ලා ඉන්නවා. ඒගොල්ලෝ අර මං කිව්වා වගේ මම මුල් කාලේ කරා වගේ ඒගොල්ලෝ ෆීල්ඩ් එකට එළියට ගිහිල්ලයි ඒගොල්ලෝගේ පර්යේෂණ කරන්නේ. ඒකට ඒගොල්ලෝ මුහුදේ මිදිලා තැන් වලට ගිහිල්ලා මේ විදිහට ඇල්ගි එකතු කරනවා. ඊළඟට තව සයන්ටිස්ට්ලා ඉන්නවා අර ඕගොල්ලෝ ඇන්දාය වගේ ලැබ්ස් ඇතුලේ වැඩ කරන. ඒගොල්ලෝ ලැබ්ස් ඇතුලේ පර්යේෂණාගාර ඇතුලේ ඉඳගෙන මේගොල්ලෝ එකතු කරගෙන එන ඇල්ගි වලින් එක දේවල් අරගෙන ඒවැ එක ලක්ෂණ එකතු කරගන්නවා. කළා ඒගොල්ලෝ ඒවා කම්පියුටර් එකට ඇතුල් කරනවා. එතකොට මම වගේ කම්පියුටේෂනල් බයොලොජිස්ට්ලා කරන්නේ ඒ තොරතුරු අරගෙන කම්පියුටර් එකෙන් ඒවා බලනවා මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලා. ඒ වගේ තමයි සාමාන්‍යයෙන් මම ඇල්ගි ගැන පර්යේෂණ කරන්නේ. එතකොට ඒ තමයි මම සාමාන්‍යයෙන් කරන දේවල් ගැන මම ටිකක් කිව්වේ. මම දන්නවා ඕගොල්ලන්ට තව ගොඩාක් ප්‍රශ්න තිබ්බා ඇල්ගි ගැන, එක මම පර්යේෂණ කරන හැටි ගැන ඒ වගේ තිබ්බා. මම මේ පොඩි මූලික හැඳින්වීමක් දුන්නේ මම කරන දේවල් ගැන. ඒ ගැන මම දැනට මෙතනින් නවත්තලා මම දැන් ඕගොල්ලන්ට chance එක දෙන්නම් චුට්ටක් ඕගොල්ලොන්ගේ ප්‍රශ්න අහන්න. ඒ විදිහට අපි කතා කරගෙන යමු. අපි එහෙනම් එක තැනකින් පටන් ගමු. මුලින් ඉඳන් පටන් ගමු. එතකොට පීවර්ට ගනිමු. ඉස්සෙල්ලා ඔයගේ ප්‍රශ්නේ ඉවත් කරමු. පුතාලා ප්‍රශ්න අහනකොට ඕගොල්ලෝ ඉස්කෝලේ ඉන්න ශ්‍රේණියයි ඉස්කෝලේ වසරයි කියන්නේ. එතකොට මට ඕගොල්ලොන්ගේ වයසට ගැලපෙන විදිහට උත්තර දෙන්න ටිකක් ලේසි වෙයි. නම් කියලා අර කිව්වගේ නම් ඉස්කෝලේ ග්‍රේඩ් කීයද? මගේ නම ගණිතු මම ඉන්නේ අතවසරේ මගේ ඉස්කෝලේ රදාවුන. මට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මුලින් ඉඳන් මැල්ගි ගේ කොට බිමට ආවේ කියලා. දැන් ගස් කියන්නේ මුල පැත්ත විතරක් නෙවෙයි අත්වලට යනකම් තියනවා ශ්‍රී ලංකාව අත්වලට යනකම්. කොහොමද අත්වලටම යනකම් කියනවා ගියේ කියලා. හොඳ ප්‍රශ්නයක් පුතා ඇහුවේ. ඒ කිව්වහම රදාවඩුන්න කිව්වම මගේ හස්බන්ඩ්ගේ ගමෙන් ඇවිල්ලා තියෙන්නේ පුතා.
මගේ හස්බන්ඩ්ුත් ඔයාගේ ගමේමයි ඔයාගේ මං හිතන්නේ ඔයාගේ ඉස්කෝලේටමයි ගිහින් තියෙන්නේ ගිහිල්ලා එයාත් කැම්පස් ඇවිල්ලා දැන් එයාත් මගෙත් එක්කම PhD එකක් කරනවා මෙහෙ. ඉතින් සන්තෝසයි ඉස්සෙල්ලම් ප්‍රශ්නේ. ඔය අහපු එක්කෙනෙක් අහපු එක ගැන ඉතින් අහපු ප්‍රශ්නේ ගැන කිව්වොත් මෙහෙමයි. දැන් මං කිව්වන් ඇල්ගි ගත්තහම ගොඩාක් වර්ග තියෙනවා. මුලදීම පෘථුවියේ මුලම කාලේ පටන් ගත්ත ඇල්ගි වතුරේ හැදුනේ. අනිත් හැම සත්තු වර්ගයක්ම වගේ හැම සත්තු ගස් හැම වර්ගයක්ම වගේ මුලින්ම පටන් ගත්ත ඇල්ගි හැදුනේ වතුරේ. ඒවා ගොඩක් වෙලාවට පුංචි සෛල එක සෛලක විතර හැදිච්ච ඇල්ගි ගොඩක් වෙලාට රතු ඇල්ගි තමා මුලින්ම හැදුනේ. ඊට පස්සේ රතු ඇල්ගි වලින් පස්සේ තමා ඊළඟට කොළ ඇල්ගි හැදුනේ. මුලින්ම ඒවා එක සෛල තියෙන ජීවීන්. ඒවා මුලින්ම වතුරේ හැදුනේ. මොකද පෘථුවියේ මුල් කාලේ හැමතැනම පෘථුවියේ වතුර තිබ්බේ. හැබැයි ඊට පස්සේ ටික කල් යනකොට පෘථුවියේ එන්න වතුර අඩු වෙලා භූමිය වැඩි වුණානේ, ගොඩබිම වැඩි වුණානේ. එතකොට සමහර ඇල්ගී වර්ග පටන් ගත්තා භූමියේ ඉස්සෙල්ලම ඒවා ඊළඟට සමහර වර්ග හැදුනා අර ගොඩබිමයි වතුරයි තියෙන මායිමේ වගේ හැදෙන්න ගත්තා. එතකොට ඒවා ඊට පස්සේ ටික ගොඩබිම ගොඩබිම වැඩි වෙනකොට ගොඩබිමේ හැදෙන්න ගත්තා. එතකොට දැන් එන්න ගොඩබිම පැත්තට එනකොට ඒගොල්ලන්ට වතුරේ ඉන්නා වගේ පහසුවෙන් ඉන්න පුළුවන් උනේත් නැහැ. වතුරේ නම් ඒගොල්ලන්ට වතුර තියෙනවා, ඒගොල්ලෝ වේලෙන්නේ නැහැ, ඒගොල්ලන්ට ඕනේ අනිත් පෝෂක ඔක්කොම වතුරෙන් ගන්න පුළුවන්, වතුරේ ඔහෙ පාවි තියෙන්න පුළුවන්. හැබැයි ගොඩබිමට එනකොට එහෙම නැහැ. ගොඩබිමට ගොඩක් අවු රශ්මිය, සූර්ය රශ්මිය කෙලින්ම වැටෙනවා. එතකොට අමාරු ඒගොල්ලෝ ඉක්මනට වේලෙන්න පුළුවන්, වේලිලා මැරිලා යන්න පුළුවන්. එතකොට අර තනි සෛලවලට ඉන්න අමාරුයි. ඒක නිසා තමයි ඒවා චුට්ට ලොකු වෙන්න ගත්තේ. එක සෛල ගොඩක් තියෙන ලොකු ප්‍රමාණය අපි කියන්නේ ලොකු ෆෝම් එකක්, ලොකු ස්ට්‍රක්චර් එකක්, ලොකු ව්‍යුහයක් තියෙන ජීවීන් විදිහට හැදෙන්න ගත්තේ. හැබැයි එහෙම හැදුණා කියලා අර වතුරේ හිටපු අය නැති වෙලා ගියේ නෑ. මොකද වතුර තියෙන තැන් තාම තියෙනවානේ. එතකොට අර වතුරේ ඉන්න අයත් ඒ විදිහටම හිටියා. අර විදිහටම චුට්ට ගොඩබිමට තියෙන ගොඩබිම පැත්තේ ඉන්න අයත් ටික වැඩි වුණා. එතකොට දැන් ලංකාව වගේ එක තැනක් ගත්තොත් දැන් මුළු පෘථුවියම බැලුවහම මේ හැම තැනම මුලදී වතුරෙන් යට වෙලා තිබ්බේ පෘථුවියේ මුල් කාලේ. ටික තමා ගොඩබිම මතුනේ. එතකොට අර මුල් කාලේ වතුර විතරක් තියෙන තැන්වලදී වතුරේ විතරක් හැදිච්ච ජීවීන් මේ විදිහටම දිගටම ඉඳි අර ගොඩබිමට සංක්‍රමණය වෙච්ච අයත් ඒ විදිහටම වෙනස් වෙන්න ගත්තා. එතකොට එහෙම තමා මුලින් වතුරෙන් පටන් ගත්ත අය පස්සේ ගොඩබිමටත් එන්න පටන් ගත්තේ. ඔව් පැහැදිලි නැත්නම් ආයෙ අහන්න. පැහැදිලි නැති තැන් තියෙනවා නම් අහන්න ආයෙ. මම ගායනවා කියන නැස්සේ ඉස්කෝලේ වේයන්ක සිටිනේදී මගේ ප්‍රශ්නේ තමයි ඇල්ගි තවත් ඉදිරියට පරිණාමය වෙලා වෛරස් වගේ භයානක. ඔව් වෛරස් පරිණාමය වෙන්න පුළුවන්. ඇල්ගි තව ඉදිරියටත් පරිණාමය වෙන්න පුළුවන්. මොකද ගොඩක් දේවල් ගොඩක් ජීවීන් පරිණාමය වෙන්නේ අපේ පරිසරයේ වෙන වෙනස්කම් එක්ක. දැන් ඇත්තටම ගොඩාක් ජීවීන් පෘථුවියේ මුල් කාලේ තිබ්බ කාලෙට විදිහට වඩා දැන් වෙනස් වෙලා තියෙන්නේ. පෘථුවියේ තියෙන අනිත් ලක්ෂණ දැන් ඉස්සරට වඩා කාලෙත් එක්ක වෙනස් වෙච්ච හින්දා. ඒ කියන්නේ පරිසරයෙන් එන බලපෑමත් එක්ක ගොඩාක් සත්තු පරිණාමය වෙනවා. එක වෙනස් විදිහට පරිණාමය වෙනවා. හැබැයි ඇල්ගි වෛරස් එකක් බවට පරිණාමය වෙන්න ඉඩකඩ අඩුයි. මොකද වෛරස් එකක් කියන්නේ වෙනමම ජීවී කොට්ටාශයක්. වෛරස් එකක්
වෛරස් එකක සෛලය ඇතුලේ තියෙන එක දේවල්, ඒ කියන්නේ සෛලය ඇතුලේ තියෙන DNA, ඊළඟට ඒ සෛලයේ බිත්තිය, ඒ හැමදේම සාමාන්‍ය ඇල්ගි එකකයි වෛරස් එකකයි ගොඩක් වෙනස්. එතකොට අර ඒ කියන්නේ ගොඩක් වෛරස් ඒ විදිහට අපිට අහිතකර විදිහට ඉන්නෙත්, අපිට අහිතකර ප්‍රතිඵල ගේන්නෙත් ඒවැ ඇතුලේ තියෙන DNA වල, ඊළඟට ඒවැ සෛල බිත්තියේ තියෙන ඝනකම, ඒ වගේ ලක්ෂණ වලින් ඒකට අහිතකර දේවල් තියෙන නිසා. හැබැයි ඇල්ගි වල තියෙන ලක්ෂණත් එක්ක ඒක ගොඩක් වෙනස්. ඒ කියන්නේ ඇල්ගි අනිවාර්යයෙන්ම තව ඉස්සරහට පරිණාමය වෙන්න හැකියාව තියෙනවා. හැබැයි වෛරස් එකක් වගේ අපිට අහිතකර විදිහට පරිණාමය වෙයි කියන එක සාමාන්‍යයෙන් හිතන්න අමාරුයි. මොකද දෙකේ ලක්ෂණ ගොඩක් වෙනස් නිසා එකිනෙකට. හරි මානසී මේ පුතාට ප්‍රශ්න ගොඩක් තියෙනවා අහන්න එයාට. ඒක ප්‍රශ්නයක් නෑ. ඔව් ප්‍රශ්නයක් නැහැ. වෙලාව තියෙනවා අහන්න පුළුවන්. ඔව්. එනකොට ඒවා එක ප්‍රශ්න. As he spoke here, that there is a low chance of algae becoming a pathogen. I want to know, can we evolve them into becoming a bioweapon? Can we evolve algae to become bioweapon? Yes, theoretically there is a chance. Theoretically it is possible, because so a bioweapon is basically something that harms people or other organisms. So that can be achieved by genetic engineering. That's why you can like put in something that is pathogenous, like a virus or a bacteria. You can combine the DNA and genetic material of an algae with something that is pathogenous, and then you can grow it and then release it. So there are instances where they have done it like the other way around. They have like incorporated viruses and bacteria which have good characteristics. Like for example, there are some bacteria that can eat or degrade like garbage or oil. So that if you like incorporate, then there are algae which have been incorporated with those bacteria, and they release those algae to like polluted water bodies, polluted lakes. So then that algae grows there, and the bacteria that is growing in there will eat the garbage or like degrade the garbage that's in there. So in the same way, theoretically you can do it. How effective or how feasible, how possible that is not has not been tested, but theoretically that's a possibility. Yes. But if that possibility become a reality, what kind of danger could it pose to humanity? Could it be billions or millions? Like that. That depends on what kind of a pathogen you put in there and to where you put that, or like to where you release it. So it is, and then there is always a possibility that you can create an algae like that. You can engineer something like that in the laboratory, in a lab, but when you put it out in the nature, into the environment, it might not survive in the environment. So it all depends on what kind of a pathogen you put in there and to where you release it. Is there a possibility that there is a different kind of algae that we haven't found, which hidden inside like icebergs? Yes. Like Yes, that's so. Most of the algae that there are not most, like actually there are a lot of algae that has been found as fossils. So the first algae that people have recorded are not the like oldest algae we see. Like
But then there have been instances later in the years where like people who had been digging fossils have found fossilized algal species, which they characterize as new species. So yes, that's a possibility. Is there any incident recorded that algae become harmful to like the environment, like any kind of species? Yes, that is mostly microscopic algae. Mostly some microscopic algae can grow excessively. They can grow like so that is what I maybe you have heard of this term. It's called eutrophication. So when water pollution happens, when water is polluted, there are a lot of like excess nutrients in water. Let's say you dump garbage in water. When you put garbage in water, the water becomes very rich in all the nutrients. So the algae there grows excessively. And when they grow excessively, when those algae die, they get fermented, and that is when these water bodies like lakes start smelling and become very dirty. So yes, like the Bere Lake in Colombo. So that is a case where like types of algae have like polluted it. So yes, there are chances that algae can do some harm like in that way. Yes. Is there a possibility that algae can be more common on land than water because the air pollution, water pollution, and increasing heat? What did you ask? The first, is there a possibility to do algae with what? Is there a possibility that algae could be more common on land because of air pollution, water pollution, and increasing heat? No, because algae, all the like species we characterize as algae require water. So most of the algae grow on the other than the ones which grow in the water, most of the algae which grow like on the land grow on the edge of water bodies. We call them mostly, they grow on the part we call the intertidal zone of beaches. Like that is the area where like the ocean waves come into the land and then they go back. So that part of the land is not always underwater, but water comes in and goes out all the time. So algae needs to be in somewhere there where there is moisture and where there is access to water. Thank you, Miss. ඇහෙන්නේ පුතයෝ. මගේ නම දෙනුයි. හ්ම්. මම ඉන්නේ ඇත්තේ මගේ ඉස්කෝලේ ශාන්තිමන්දියා විද්‍යාලය. මට තියෙන්නේ සතේකියන ප්‍රශ්නයක්. හ්ම්. කිඹුලන්ට ඇයි දිවක් නැත්තේ? කිඹුලන්ට ඇත්තටම දිවක් නැත්තේ නැහැ. ඒගොල්ලන්ට දිවකට සමාන කොටසක් තියෙනවා. ඒ කොටස ඒගොල්ලන්ගේ උඩු තල්ලට ඇලිලා තියෙන්නේ. අපේ දිව වගේ ඒක නිදහස් නැහැ. ඒක උඩ තල්ලට ඇලිලා තියෙන්නේ. ඒකයි අපි සාමාන්‍ය ව්‍යවහාරෙදි කියන්නේ කිඹුලන්ට දිවක් නැහැ කියලා. ඔව්. දැන් ලැජ්ජ වෙන්න නැත්තේ දැන් ටීචර් දුන්නා මෙහෙම අපසන් නානවා කියලා ඔයාලට කිව්වනේ. බය වෙන්න එපා ක්ලාස්ගේ වගේ මේ ටීචර් හ්ම්. ලැජ්ජ වෙන්න එපා. අයවලේ චූටි බබේ මාන්ති අහනවා ඒ චූටි වතුර සුදු පාට. මූද වතුර සුදු පාට.
සාමාන්‍යයෙන් දැන් මම අර කලින් කිව්වනේ සමහර වැව්වල එහෙම වතුර දැන් අපි බේරේ වැවේ එහෙම වතුර ගත්තොත් සුදු පාට නැහැනේ. ඒක එක හේතුව තමයි මම අර කලින් කිව්වා වගේ වෙන තැන්වල වතුර වල ගොඩාක් දේවල් වැවෙනවා. එක එක ගස් ಜಾති ඔය වගේ කිව්වා වගේ ඇල්ගි. එතකොට ඒ වතුර එච්චර පිරිසිදු නැහැ. එතකොට ඒ කියන්නේ සාමාන්‍යයෙන් වතුර කොහොමත් සුදු පාට. ඒ කියන්නේ පාටක් නැහැ. අපිට විනිවිද පේනවා ඒ වතුර. අපිට යට පේ. හැබැයි අර වෙන තැන්වල පුංචි ගංගාවල වැව්වල ඒ වගේ වතුර ඒ විදිහට ගොඩක් මේ දේවල් තියෙන නිසා අපිට ඒවැ වෙන වෙන පාටවල් පේනවා. හැබැයි දැන් මූද ගත්තම් මූද ගොඩාක් ලොකුයිනේ ගොඩාක් ගැඹුරුයි. එතකොට ඒකේ ලොකු වතුර ප්‍රමාණයක් තියෙන නිසා අර වෙන දේවල් තිබ්බත් ඒවැන් වතුර ලොකුවට වතුරේ අර නිකම්ම තියෙන පාට වෙනස් වෙන්නේ නැහැ. මට හිතෙන විදිහට ඒක තමයි අපිට මූද වතුර සුදුවට පේන්නේ. එහෙම ඇයි කියලා හරියටම විස්තරයක් හොයාගෙන තියනවාද කියලා මමත් හරියටම දන්නේ නැහැ. මට හිතෙන විදිහට එහෙම තමයි. අත උත්තර තමන් කියන දැන් අපි ප්‍රශ්න කියන අයට මාත්‍ය අපි ඉස්සරහට යන්නේ. ඔව් එහෙම කියමු. එතකොට ඇහෙනවත් හොඳයි නේ ලේසියෙන් ඇහෙනවනේ. ඔව්. මම අමිකා 9 වසරේ ඉන්නේ. කොහොමද මේ පෘථිවිය මේ අපිට ජීවත් වෙන්න පුළුවන් විදිහට පරිසරය ගොඩනගන්නේ? ඒක ගොඩක් විද්‍යාඥයෝ ගොඩක් කල් ඉඳන් පර්යේෂණ කරන දෙයක්. ඒ කියන්නේ එක එක විද්‍යාඥයෝ එක ගැන එක එක අදහස් දරන අය ඉන්නවා. සාමාන්‍යයෙන් මගේ දැනුම හැටියට ඒ කියන්නේ පෘථුවිය සම්බන්ධ පෘථුවිය හැදුන හැටි පෘථුවියේ සම්බන්ධ දේවල් මම කියන්නේ මම හොඳටම ඉගෙන හදාරපු විෂය නෙමෙයි මම මං කියවලා මම ඉගෙනගෙන තියෙන දේවල් වලින් මං අහලා තියෙන මම දැනගෙන තියෙන විදිහට එක හේතුවක් තමයි අනිත් ග්‍රහ ලෝකවලට සාපේක්ෂව පෘථුවිය ඉරට තියෙන දුර. දැන් ඉරට ගොඩාක් ළඟින් තියෙන ග්‍රහ ලෝකවලට රස්නේ වැඩි. ඒවා ගොඩාක් රස්නේ වැඩි ජීවය හැදෙන්න බැරි තරම්. ඊළඟට ඉරෙන් ගොඩාක් ඈත තියෙන ග්‍රහ ලෝකවල රස්නේ අඩුයි. ඒකවා සීතල වැඩි. එතකොට ජීවීන්ට ඉන්න තරම් ඒවට රස්නයක් නැහැ. සීතල මදි. සීතල වැඩි, රස්නේ මදි. හැබැයි පෘථුවිය තියෙන ඉරත් එක්ක තියෙන තැන අනුව පෘථුවියට ජීවයට හොඳටම හරි ඇති තරමට රස්නේ සීතල දෙක තියෙනවා. ඒක එක හේතුවක්. තව හේතුවක් විදිහට විද්‍යාඥයෝ කියනවා අපේ පෘථුවියේ තියෙන ගුරුත්වාකර්ෂණ බලයේ ප්‍රමාණය. දැන් සමහර ග්‍රහලෝක තියෙනවා ගුරුත්වාකර්ෂණ බලයක් නැහැ. එහෙම නැත්නම් ගොඩාක් අඩුයි. ඒකනේ දැන් අපි ඔයගොල්ලෝ වීඩියෝස් වල වගේ දැකලා ඇති හඳට ගිහිල්ලා හඳේ ඇවිදිනකොට හඳේ ඇවිදින්න බෑ. ඒගොල්ලෝ පාවෙනවා. හඳේ උඩ පැන්නොත් පාවෙනවානේ. මොකද හඳේ ගුරුත්වාකර්ෂණ බලයක් නැහැ. එතකොට සමහර ග්‍රහලෝකවල ගුරුත්වාකර්ෂණය ගොඩාක් අඩුයි. ඒවැ කිසිම දෙයක් තියෙන්න බෑ. ඒවා පෘෂ්ඨයෙන් පෘථුවියේ මතු ග්‍රහලෝකෙ මතු පිටින් උඩට පාවෙලා යනවා. ඊළඟට සමහර ග්‍රහලෝක තියෙනවා ගුරුත්වාකර්ෂණ බලය ගොඩාක් වැඩි. එතකොට ගුරුත්වාකර්ෂණය ගොඩාක් වැඩි වෙනකොට එතකොටත් කිසිම දෙයක් පෘෂ්ඨයේ උඩ රැඳෙන්නේ නැහැ. ඒවා ඇතුළට ගිලා බහිනවා. හැබැයි පෘථුවියේ තියෙන ගුරුත්වාකර්ෂණ බලය දෙයක් අපේ පෘථුවි පෘෂ්ඨයේ උඩ රඳව ගන්න හරිම ගානට තියෙන්නේ. ඒ වගේ ලක්ෂණ කීපයක් නිසා තමයි සාමාන්‍යයෙන් විද්‍යාඥයෝ විශ්වාස කරන්නේ පෘථුවිය අනිත් ග්‍රහ ලෝකවලට වඩා ජීවය ඇති වෙන්න හොඳම ලක්ෂණ තියෙන තැනක් තිබ්බ තැනක් කියලා. එතකොට අපේ මේ
පෘථුවියේ කොහොමද මේ ඔක්සිජන් වායුව නිෂ්පාදනය කියන්නේ? ඔක්සිජන් කොහොමද නිෂ්පාදනය වුනේ කියලා දැහුවේ පුතා. කලින් ඔක්සිජන් වායුව තිබුණා නෑනේ කියන්නේ කොහොමද? ඔක්සිජන් වායුව කොහොමද ඒ කියන්නේ ඔක්සිජන් වායුව හැදෙන්නේ කොහොමද කියලා දවල්ට කියන්න. ඒකට ගොඩාක් බලපෑවා මම අර කලින් කිව්වේ මේ ඉස්සෙල්ලම ඒ කියන්නේ ශාක පෘථුවිය උඩ හැදෙන එක තමයි ගොඩාක්ම ඔක්සිජන් වායුව බලපෑවේ. ඒ ඔක්සිජන් හැදුනේ. දැන් ශාක අපි ඔයගොල්ලෝ දන්නවනේ ශාක කියන්නේ ඒවට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්. ඒ කියන්නේ සූර්යාලෝකය අරගෙන වායුගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් පාවිච්චි කරලා ඒවට පුළුවන් ඔක්සිජන් එළියට දෙන්න. එතකොට දැන් මුලින්ම පෘථුවියේ තිබ්බ පෘථුවියේ මුල් අවදිවල පෘථුවියේ වායුගෝලෙ ගොඩක්ම තිබ්බේ නයිට්‍රජන්. නයිට්‍රජන් තමයි වැඩියම තිබ්බේ. එතකොට මුල්ම අවදිවල පෘථුවි ගෝලයේ ගොඩක්ම හිටියේ නයිට්‍රජන් පාවිච්චි කරලා තමන්ගේ ආහාර නිපදව ගන්න තමන්ගේ අනිත් වැඩ ජීවත් වෙන ජීවීන් තමා මුලදිම පෘථුවියේ හිටියේ. එතකොට ඒ සත්තු ඒ පුංචි බැක්ටීරියා වර්ග ඒ චූටි සෛල වර්ග නයිට්‍රජන් පාවිච්චි කරලා ඒගොල්ලෝ හුස්ම ගන්න ඒවා කරනකොට ඒකෙන් අතුරු ඵලයක් විදිහට කාබන් ඩයොක්සයිඩ් හැදුනා. එහෙම වෙලා තව කාලයක් ආව පෘථුවියේ කාබන් ඩයොක්සයිඩ් තමයි වැඩියම තිබ්බේ වායුගෝලේ. එතකොට තමා පෘථුවියේ එන්න ජීවීන් හැදෙන්න ගත්තේ කාබන් ඩයොක්සයිඩ් පාවිච්චි කරලා ඒගොල්ලන්ට ආහාර නිපදව ගන්න පුළුවන්. එතකොට ඒ විදිහට තමයි ඔය ඇල්ගීත් මුලින්ම හැදුනේ. ඇල්ගී එතකොට මුලින්ම ඒවත් ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් ජීවීන්. එතකොට ඒ කාලේ තමයි ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් ජීවීන් හැදුවේ. එතකොට ඒගොල්ලෝ කරේ සූර්යාලෝකය අරගෙන වායුගෝලේ වැඩියෙන්ම තියෙන කාබන් ඩයොක්සයිඩ් පාවිච්චි කරලා ඒගොල්ලන්ට අවශ්‍ය ආහාර ශක්තිය නිපදව ගන්න පටන් ගත්තා. එතකොට එහෙම කරද්දී ඒකේ අතුරු ඵලයක් විදිහට තමයි ඔක්සිජන් පිට වුනේ. ඒ විදිහට ඒ විදිහ ජීවීන් පෘථුවියේ වැඩි වෙන්න තමයි වායුගෝලේ ඔක්සිජන් වැඩි විදිහට වැඩි වෙන්න හැදුනේ. එතකොට මොකක්ද මේ පෘථුවියේ මේ සාගර හැදුනේ? සාගර හැදුනේ ඒක මට හරියටම මෙහෙමයි හැදුනේ කියලා මට කියන්න අමාරුයි. ඒ කියන්නේ අපි පෘථුවිය කොතනදද පටන් ගත්තේ කොයි විදිහටද මුලින්ම පටන් ගත්තේ කියන එක තාමත් විද්‍යාඥයෝ හොයන දෙයක්නේ. ඒක එක මත දරනවා. හැබැයි හැමෝම තාම ඒක ගැන මේ හොයනවා. එතකොට දැන් මුලින් එක කාලයක් තිබ්බ පෘථුවියේ පෘෂ්ඨයේ උෂ්ණත්වය ගොඩාක් වැඩි. එක කාලයක් තිබ්බ අපි කියන පෘථුවිය නිකන් ගිනි බෝලයක් වගේ උෂ්ණත්වය ගොඩාක් වැඩිව තිබ්බා කියලා. ඊළඟට එක කාලයක් තිබ්බ මුළු පෘථුවි පෘෂ්ඨයම ගොඩාක් අයිස් වගේ සීතල වෙලා තිබ්බ කාලයක්. ඒකට ඒ සීතල වෙලා තිබ්බ කාලේ එන්න ඊට පස්සේ ටික අඩු වෙලා එන්න ආපහු රත් වෙන්න ගත්තහම අර අයිස් විදිහට තිබ්බ දේවල් දිය වෙලා තමයි සාගර හැදුනේ. මගේ නම චමත් මම වහන්නේ කොහොමද ප්ලැනට්ස් හැදුනේ? ප්ලැනට්ස් හැදුනේ ඒකත් මම අර කිව්වනේ අර ලෝකෙ හැදුනේ පෘථුවිය හැදුනේ කොහොමද විශ්වය හැදුනේ කොහොමද කියන එක ගැන තාම සයන්ටිස්ට්ලා හොයන දෙයක් නේ. ඒක කවුරුත් දන්නේ නැහැ කොතනදද පටන් ගත්තේ කොයි විදිහටද පටන් ගත්තේ කියලා. දැනට සයන්ටිස්ට්ලා අතරේ තියෙන ගොඩක් අය පිළිගන්න මතය තමයි අපි කියන්නේ බිග් බෑන් තියරි කියලා. මහා පිපිරු වාදය කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පෘථුවියේ විශ්වයේ තිබ්බ එක ඒ කියන්නේ අපි කියන්නේ ඒකත් ගුරුත්වාකර්ෂණය එක තමයි. ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණයේ මුලදී ගොඩාක් වැඩි වෙලා හැමදේම එක ගුලියක් විදිහට ඔක්කොම විශ්වයේ තිබ්බ දේවල් එක ගුලියක් විදිහට එක තැනකට කැටි වෙලා තිබ්බේ. ඊට පස්සේ එතන ශක්තිය වැඩි වුණාම ඒක පිපිරිලා තැන් වලට ගියා. එහෙම පිපිරිච්ච තැන් වලට ගිහින් පිපිරුණු දේවල් තමයි
planets විදිහට අපි තැන් වල දකින්නේ කියන එක තමයි ගොඩක් විද්‍යාඥයෝ පිළිගන්න මතය. හැබැයි ඊට වෙනස් මත තියෙන අයත් ඉන්නවා. ඒක තාම සයන්ටිස්ට්ලත් හොයන දෙයක්. Thank you. මගේ නම අංජල්. මම ක්‍රොස් වෙලා ඇහෙනවා. විචලි ඇයි ගංගල් වලව කොළ පාට හරියට ඇහුනොත් තාම දෙකක් ඇහෙනවා. දෙන්නේ කියන එකක් ඇහෙනවා. I'm Tevin. Year 1 Vichali. I වතුර කොළ. වතුර කොළයි කියලා දැහුවේ. ඔව් ටීචර් එයා ඇහුවේ ඇයි ගංගාවල වතුර කොළ පාට කියලා. ඔව් ගංගාවල වතුර කොළ මම කියවනේ අර කලින් ඉස්සර මේ ගංගාවල තියෙනවා චූටි චූටි මං කිව්වර ඇල්ජී වගේ පොඩි පොඩි සත්තු වර්ග ඉන්නවා. ඒ කියන්නේ ගංගාවල ඊළඟට බිම ඒ පතුලේ තව ගස් වර්ග වැවෙනවා. ඊළඟට පොඩි පොඩි සත්තු වර්ග ගස් වර්ග ඒවා පාවෙවිත් තියෙනවා. එතකොට ඒවැ පාට තමයි අපිට ගංගාවල වතුර කොළ පාට විදිහට උඩින් බැලුවහම පේන්නේ. පවාට උත්තරේ හම්බුණාද? පවාට උත්තරේ හම්බුණාද? ඔව්. හරි. දැන් අපි ටීචර් ගම්පහ බ්‍රාන්ච් එකේ තව කපෙක් ඉන්නවද? ප්‍රශ්න කියන නැත්නම් මෙහි ගන්නද අපි? ඇයි මේ DSවල එන්නේ කොහමද? DSවල කියන්නේ චූටි ජීවීන් જાතියක්. ඒවා සමහර විට ඇල්ජී වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බැක්ටීරියා වර්ග වෙන්න පුළුවන්. එතකොට අපි ගහක හරි ගලක හරි බිත්තියක හරි තෙතමනේ තියනකොට ඒවට පුළුවන් ඇවිල්ලා එතන වැවෙන්න. එතකොට ඒවා එහෙම ගොඩාක් එක උඩ එක වැවුනහම තමයි අපි දියසෙවල කියන්නේ. ඔව්. Thank you. හරි අපි දැන් එහෙනම් වේයන්කොට අයියා කෙනෙක්ට දෙන්නේ නේද? ඊජා මට කියන ප්‍රශ්නේ තමයි ඔය ගස් වලට එක එක මේ diseases එහෙම හැදෙන්නේ කොහොමද? diseases ගස් වලට හැදෙන diseases වැඩියත්ම හැදෙන්නේ එක්ක බැක්ටීරියා නිසා, එක්ක දිලීර නිසා, එක්ක වෛරස් නිසා. එතකොට දැන් බැක්ටීරියා එකක් හරි වෛරස් එකක් හරි දිලීරයක් හරි අපිට උනත් ලෙඩ හදන්නේ ඒගොල්ලෝනේ. එතකොට ඒගොල්ලෝ කරන්නේ මේ බැක්ටීරියා එක හරි වෛරස් එක හරි දිලීරය හරි ඇවිල්ලා ඒ ගහේ වැවෙනවා. එතකොට ගහේ වැවෙනකොට ඒගොල්ලෝ ගහේ තියෙන දේවල් අරගෙන තමයි ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. බැක්ටීරියා එක හරි එහෙම නැත්නම් වෛරස් එක හරි එයාට අවශ්‍ය පෝෂණය උරා ගන්න ගහෙන්. එතකොට දැන් අපේ ඇඟේ උනත් වෙන සතෙක් ඉඳගෙන එයා ජීවත් වෙලා අපේ පෝෂණය ගන්නකොට අපි ලෙඩ වෙනවා. අපිට අවශ්‍ය පෝෂණය අඩු වෙනවානේ. එතකොට ගහටත් වෙන්නේ ඒක. එතකොට එයා එක හේතුවක් තමයි එහෙම බැක්ටීරියා එකක් හරි දිලීරයක් හරි හැදෙනකොට වෛරස් එකක් හරි හැදෙනකොට ගහට එන්න තියෙන පෝෂණය එයා ගන්නවා. ඒ වගේම ගහේ කොටස් කාලා තමයි එයා ජීවත් වෙන්නේ. එතකොට ගහ ලෙඩ වෙනවා. ඒක හේතුවක්.
අනිත් එක තමයි එයා ගහේ ජීවත් වෙන ගමන් එයාගේ ඇඟෙන් එක එක දේවල් ගහට දානවා. එතකොට එයාගේ ඇඟෙන් ඒ ගහට දාන දේවල් ගහට විෂ වෙන්න පුළුවන්. එතකොට ගහ ලෙඩ වෙනවා. එතකොට ඒ විදිහට එහෙම ගහට හොඳ නැති දෙයක් ගහට අනිත් පැත්තට දාන්න පුළුවන් බැක්ටීරියා එකක් හරි වෛරස් එකක් හරි දිලීරයක් හරි ගහක හැදෙනකොට තමයි ගස් ලෙඩ වෙන්නේ. ගස් වලට ලෙඩ හැදෙන්නේ. එන්නේ plant shells වලද plants මොකද්ද? වලද හැදෙන්නේ ඒ වෛරස් හැම කොටසෙම ඔව් plant cells වල හැදෙන්න ගොඩක් වෙලාවට සෙල් එකේ තමයි සෙල් එක ඇතුළටම ගිහින් හදන්නත් පුළුවන් සෙල් එකේ එළියට ඇටැක් කරන්නත් පුළුවන්. මම ලාසිති රත්නායක මම ඉන්නේ ග්‍රේඩ් 7 වල මම ඉන්නේ රත්නාවලී බාලිකා විද්‍යාලයේ මගේ ප්‍රශ්නේ තමයි ග්‍රහලෝක භ්‍රමණය වෙන්නේ කොහොමද? ග්‍රහලෝක භ්‍රමණය වෙන්නේ මම දන්න හැටියට නම් ඒත් සූර්යයාත් එක්ක තියෙන ගුරුත්වාකර්ෂණ බලයේ හින්දා තමයි කියලා තමයි මට මතක විදිහට නම් මම කියවලා තියෙන විදිහ අනුව නම් මට මතක. මට ඒක හරියටම ෂුවර් නැහැ. මොකද ඒ ග්‍රහලෝක පැත්ත ටිකක් මට දැන් අමතකයි. මං ගොඩක් දැන් පහුගිය අවුරුදු ටිකේම මම ඉගෙනගෙන තියෙන්නේ බයොලොජි පැත්තනේ. ඒකට ග්‍රහලෝක පැත්ත ගත්තම ඒක ටිකක් ෆිසික්ස් වගේනේ. ඒ පැත්ත චුට්ටක් මට දැන් එච්චරම මතක නෑ. මම කියවලා තියෙන විදිහට නම් මම හිතන්නේ ගුරුත්වාකර්ෂණ බලය නිසා තමයි ඒ විදිහට භ්‍රමණය වෙන්නේ. මොකද්ද සෝලර් ඇහුන්නේ හරි. සෝලර් සිස්ටම් එකේ තියෙන මිල්කි වේ එක හරියට තියෙන්නේ කොහමද? මිල්කි වේ එක කියලා අපි කියන්නේ අපි ඉන්න ගැලැක්සි එක නේද? ඒ කියන්නේ අපේ සෝලර් සිස්ටම් එකත් තියෙන්නේ මිල්කි වේ එකේ. ඒකත් මම හරියටම මට ඒක ගැනත් අදහසක් නැහැ. මම හිතන්නේ මට මතක විදිහට අර මං කලින් කියපු බිග් බෑන් එකෙන් තමයි මිල්කි වේ එකත් හැදුනේ. කියන්නේ තැන් තැන් වලට එක එක මැටීරියල් විසිරුණාම කියලා තමයි මට මතක විදිහට. Thank you. Teacher, I am Sanalya. I am in grade 4. My first question is how do aquatic plants breathe? And my second question is why do mangroves have special roots? Okay. So most of the aquatic plants breathe if they are like completely underwater. They have special cells to take. In their cells they have special openings where they can take in the oxygen that is dissolved in water. So water has oxygen dissolved in it. So they have special structures in their cells where they can take in the dissolved oxygen. And if they are like not completely underwater, they have parts above the water which still can take the water that is in the air, that can take the oxygen in the air. And then they have structures in their cells where they can store the oxygen that they take in. So even if they drown underwater, if they go underwater for some period of time, they can use that water they can use that oxygen which they store in their cells. So that's how most aquatic plants breathe. In the case of mangroves, they have these special roots. They have a special kind of roots. If you see mangroves, you would know like they have these roots that stick out of water. They have these pointed roots that come out of water, and those roots have holes from which they can take in air. So likewise,
plants which grow in aquatic habitats, they have different mechanisms, different ways to take in water, either the water that is dissolved in to take in oxygen, either the oxygen that's dissolved in water or the oxygen that's in the atmosphere. Thank you, teacher. Okay. Excuse me, teacher. My name is Yatin Bosande. I'm in grade 4. My school is Sumeda College. It's mostly made of So algae. yes, moss jelly is made of algae. Algae has this sticky gel-like substance in their cells. So there are ways that you can take that material out of the algae and use it to make the jelly. Excuse me, teacher. Yes. Thank you, teacher. I'm in grade 7 and my school is Sujata Vidyalaya. I would like to know why seawater is salty? Seawater is salty because salt, the salt we eat, the is sodium chloride. That is the thing that gives the salt taste. So seawater is salty because a large amount of that chemical compound is dissolved in seawater. Thank you, teacher. Teacher, my name is Janirudulwan. My school is Sumedha College and I am in grade 8. My question is, how do lizards change their color in the body? Change their color because they have special cells in their bodies which have different pigments. Pigments are type of the chemicals that gives color to our skin. So if we even consider humans, we have different skin colors. All of us don't have the same skin color. We have different skin colors. That is because all of us have different levels of different amounts of pigment on our skin. The same with our hair colors and the eye colors. So different people have different colors of eyes and different colors of hair. That is because we have different types of pigments. The same way, there are different kinds of pigments in the lizard's body, and these are chemical compounds. These are chemicals, and these chemicals are sensitive to the environment they are in. So when the lizard is in a certain environment, those cells gets activated. They are sensitive to the environment and they get activated. And based on that, because of that, those pigments change their colors. And that is why the lizards change their color. Okay, thank you. මගේ නම සඳරු මට අවුරුදු 11යි මම ඉගෙන ගන්නේ ප්‍රියංගොඩ ශාන්තමරියා විද්‍යාලයේ මට තියෙන ප්‍රශ්න ටිකක් මගේ එක ප්‍රශ්නයක් තමයි ඉස්සගේ ලේ නිල් පාටයි ඉස්සගේ ලේ නිල් පාට වෙන්නත් හේතුව මම අර කලින් කිව්වා වගේම පිග්මන්ට් වර්ණකයක් නිසා. දැන් අපේ ලේ රතු පාට අපේ ලේ වල තියෙනවා වර්ණකයක් හිමෝග්ලොබින් කියලා. ඒක රතු පාටයි. ඒ නිසායි අපේ ලේ රතු පාටට පේන්නේ. ඉස්සගේ ලේ වල තියෙන වර්ණකේ නිල් පාටයි. ඒ නිසා තමයි ඉස්සගේ ලේ නිල් පාටට පේන්නේ. මේ එතකොට මට තව තියෙන ප්‍රශ්න දෙකක් මගේ එක ප්‍රශ්නයක් තමයි සුද්ධ ජීවීන් හැදෙන්නේ කොහොමද? ශූද්‍ර ජීවි හැදෙන්නේ කියන්නේ මොකක ඉස්සෙල්ලා මේගොල්ලෝ හැදුනේ කොහොමද කියලාද? ඒගොල්ලෝ කොහේ හරි මොකක් හරි සතෙක්ගේ හරි එහෙම හැදෙන්නේ කොහොමද කියලා. ඔව් ඒ කියන්නේ අර මොකෙක් හරි දැන් සතෙක්ගේ හරි මොනවද දැනක හැදෙන්නේ කොහොමද කියන්නේ? දැන් ශූද්‍ර ජීවීන් කියන්නේ අපි වගේම තව ජීවීන් කොටසක්.
අපිට ජීවත් වෙන්න අපිට අවශ්‍ය ಜಾති ටිකක් තියෙනනේ. අපිට වතුර ඕනේ, අපිට කෑම ඕනේ, අපිට ඉන්න තැනක් ඕනේ. ඒ වගේ අපිට උනත් ජීවත් වෙන්න අවශ්‍ය දේවල් තියෙන තැනක් හම්බුනොත්නේ අපි එතන ඉන්නේ. දැන් ක්ෂුද්‍ර ජීවීනුත් අපි වගේම ජීවී. ඒගොල්ලන්ටත් වතුර ඕනේ. ඊළඟට ඒගොල්ලන්ට ශක්තිය නිපදව ගන්න ඒගොල්ලන්ට එක එක පෝෂක ඕනේ. ඒගොල්ලන්ට ඉන්න තැනක් ඕනේ. ඊළඟට ඒගොල්ලන්ට පහසුවෙන් මැරෙන්නේ නැතුව ඉන්න පුළුවන් හොඳ උෂ්ණත්වයක් ඕනේ. දැන් අපිට උනත් ගොඩාක් සීතල නම් හරි ගොඩාක් රස්නේ නම් හරි ඉන්න බැහැනේ. අපිට ඕනේ උෂ්ණත්වයේ හිටියොත් ඉන්න පුළුවන්. ඉතින් ක්ෂුද්‍ර ජීවීන්ටත් දැන් ඒ අර ඒගොල්ලන්ට ජීවත් වෙන්න අවශ්‍ය සාධක ටික හම්බෙන තැනක් තිබුණොතින් එතන ඒගොල්ලෝ හැදෙනවා. දැන් ඒගොල්ලෝ ගොඩාක් දැන් සාමාන්‍යයෙන් කෑමවල අපි කෑමක් එළියේ තිබ්බොතින් එතන අපි කියනනේ කෑම කුණු වෙනවා කියලා. අපි කෑම එකක් නරක් වෙනවා, කෑම කුණු වෙනවා කියන්නේ ඒකවැ ක්ෂුද්‍ර ජීවීන් වැවෙනවා. එතකොට කෑම එකක් කියන්නේ ඒගොල්ලන්ට හැදෙන්න හොඳම තැන. එතන කෑම එකක ඒගොල්ලන්ට අවශ්‍ය ජලය තියෙනවා, ඒගොල්ලන්ට අවශ්‍ය පෝෂක තියෙනවා, ඒගොල්ලන්ට ඉන්න හොඳ උෂ්ණත්වයක් තියෙනවා. දැන් අපි ෆ්‍රිජ් එකක දැම්මොත් කෑම නරක් වෙන්නේ නැහනේ. හැබැයි එළියේ තිබ්බොත්නේ කෑම නරක් වෙන්නේ. එතකොට ඒගොල්ලන්ට ඉන්න හොඳ උෂ්ණත්වයක් තියෙනවා. ඒ විදිහට එයාලට අවශ්‍ය සාධක ටික හම්බුණොත් තියෙන තැනක් හොඳටම තිබ්බොතින් ඒගොල්ලෝ එතන හැදෙනවා. දැන් අපේ හැම ගත්තත් අපේ හැම මතු පිට වුණත් ක්ෂුද්‍ර ජීවීන් වර්ග ගොඩාක් ඉන්නවා. එතකොට හැම ක්ෂුද්‍ර ජීවියම අපිට ලෙඩ හදන්නෙත් නැහැ. හැම ක්ෂුද්‍ර ජීවියම නරකත් නැහැ. එතකොට අපේ හැම උඩ වුණත් ඒගොල්ලන්ට අවශ්‍ය සාධක ටික හම්බෙන නිසා ඉන්න ක්ෂුද්‍ර ජීවීන් ගොඩක් ඉන්නවා. ඒ වගේ ඒගොල්ලන්ට අවශ්‍ය සාධක ටික හම්බෙන ඕන තැනක ඒගොල්ලෝ වර්ධනය වෙනවා. මූද රැලි ඇති වෙන්නේ දැන් මූද අපි අර කතාවටත් කියන්නේ හෝගාන පොකුණ කියලානේ අපි මූදට කියන්නේ. කියන්නේ ඇත්තට මූද ගත්තොතින් ලොකු පොකුණක් වගේ. ඒ කියන්නේ මූද දැන් අපිට ඒකේ කොනක් පේන්නේ නැති වුණාට ඇත්තටම මූද කියන්නේ අර ගොඩබිම් වලින් වට වෙච්ච ලොකු පොකුණක් වගේ. එතකොට ඒ පොකුණ ඇතුලේ වතුර එහෙ මෙහෙ යනකොට ඒ එන ශක්තියත් එක්ක තමයි රැලි හැදෙන්නේ. හිතන්නකෝ ඔයගොල්ලෝ වතුර පුරවපු බේසමක් අරගෙන කොහෙට වතුර බේසම කොහේ හරි අරන් යනවා කියලා. එතකොට වතුර බේසම අරන් යනකොට ඒක නිතරම කැළතෙනවානේ එහෙට මෙහෙට. ඒ වගේ තමයි ඒ වගේ ලොකු පොකුණක් ලොකු බේසමක් වගේ එකක වතුර තියද්දි ඒක එහෙට මෙහෙට යනවා වගේ තමයි මූද රැලි ඇති වෙන්නේ. Thank you, Miss. මගේ නම ලාසිති රත්නායක. මම 7 වසරේ. මගේ ඉස්කෝලේ රත්නාවලී බාලිකා විද්‍යාලය. මගේ ප්‍රශ්නේ තමයි ඔයාට සයන්ටිස්ට් කෙනෙක් වෙන්න හිතුනේ ඇයි? හොඳ ප්‍රශ්නය. ඇත්තටම සයන්ටිස්ට් කෙනෙක් කියන්නේ මට පොඩි කාලේ එහෙම ආසාවක් තිබ්බේ නෑ සයන්ටිස්ට් කෙනෙක් වෙන්න කියලා. මම පොඩි කාලේ කියන්නේ සාමාන්‍යයෙන් මං ඉස්කෝලේ 5 6 වගේ පන්ති වල ඉන්නකොට මම සයන්ටිස්ට්ලා ගැන කියවලා තිබ්බා. පොත්වලින් එහෙම අපි කියවනවානේ. අයින්ස්ටයින්, මාරි කියුරි, තෝමස් අල්වා එඩිසන් ඒ වගේ සයන්ටිස්ට්ලා ගැන අපි කියවන ඒ වගේ කියවලා තිබුණා මම. හැබැයි එහෙම මට සයන්ටිස්ට් කෙනෙක් වෙන්න ඕනි කියලා ලොකු ආසාවක් තිබ්බේ නෑ. මම පොඩි කාලේ ආසා ගොඩක් ඒ කියන්නේ ඉස්කෝලේ නිකන් ඉස්කෝලේ 5 6 7 වගේ අවුරුදු වල මං ආසාවෙන් හිටියේ මේ කවදා හරි ලියන කෙනෙක් වෙන්න, පොත් ලියන්න ඒ වගේ. මොකද මට පොඩි කාලේ රචනා ලියන්න පුළුවන් හොඳට. ඒකින්ද මං ඒ කාලේ හැමෝගෙම කවුරුහරි ඇහුවොත් ඇයි මම කවුද වෙන්න කැමති කියලා මං කියන්නේ මං මේ ලියන කෙනෙක් වෙන්න කැමතියි කියලා. පස්සේ ඉස්කෝලේ ඒ O level විතර පන්ති වලට එනකොට මට තේරුණා මට උගන්වන්න පුළුවන් කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඉස්කෝලේ ටෙස්ට් එකක් එක්සෑම් දවසට එහෙම ටෙස්ට් දවසට එහෙම අනිත් මගේ යාළුවෝ එනවා එක එක ඒවා මගෙන් අහගන්න. එතකොට මට හිතුණා මට කියලා දෙන්න පුළුවන් ටිකක් අනිත් අයට තේරෙන විදිහට කියලා දෙන්න පුළුවන් කියලා.
ඊළඟට මම දන්නේ දැන් ඉස්කෝලේ ටෙස්ට්ස් වල ඒක තියනවාද කියලා. ඉස්සර මම ඉස්කෝලේ යන කාලේ සයන්ස් පේපර් එකේ තිබ්බ ප්‍රශ්නයක් විද්‍යාත්මකව පහදන්න කියලා ප්‍රශ්නයක්. ඒ කියන්නේ මොකක් හරි අපි පරිසරයේ දකින්න දෙයක් දෙනවා. ඒක විද්‍යාත්මකව පැහැදිලි කරන්න. මේක උනේ කොහොමද කියලා. උදාහරණයක් විදියට නිකන් හිතන්නකෝ හැන්දක් මෙටල් ලෝහ හැන්දකින් මොකක් හරි එකක් හැඳි ගන්නකොට හැන්දේ මිට රත් වෙන්නේ ඇයි? ඒක විද්‍යාත්මකව පහදන්න. ඕකට මම ආසයි. මොකද අර මං කියවනේ මං ඉස්සර ඉඳන් ආසයි රහස් පරීක්ෂක කතා කියවන්න කියලා. එතකොට මට හිතුණා සයන්ස් කියන්නේ මේ විදිහට දන්නේ නැති දෙයකට හේතු හොයලා ඒක පැහැදිලි කරන එකක් තමයි සයන්ස් කියන්නේ කියලා. එහෙම හිතා ඒ ආසාව නිසා තමයි මම කැම්පස් ගියේ. කැම්පස් ගිහිල්ලා සයන්ස් ඒ කියන්නේ A level වලට සයන්ස් කරලා කැම්පස් ගියේ. හැබැයි කැම්පස් යනකනුත් මම ආසාවෙන් හිටියේ ටීචර් කෙනෙක් වෙන්න උගන්වන්න. ඔහොම ඉන්නකොට හැබැයි කැම්පස් ගියාට පස්සේ කැම්පස් එකේදී ඉගෙන ගන්නකොට මට තේරුණා පරිසරය ගැන අපේ එන්වයරන්මන්ට් එක ගැන නේචර් එක ගැන ගොඩාක් මේ මන් දන්නේ නැති දේවල් තියෙනවනේ කියලා. ඒ කියන්නේ හැමදාම මොකක් හරි ලෙක්චර් එකකදී මං ඉගෙන ගන්නවා මොකක් හරි අලුත් සතෙක් ගැන හරි අලුත් ගහක් ගැන හරි මොන හරි හැමදාම මන් දන්නේ නැති දෙයක් ඉගෙන ගන්නවා. ඉතින් මං හිතුවා දැන් මෙහෙම මන් දන්නේ නැති දේවල් අපේ පරිසරය ගැන ගොඩාක් තියෙනවනේ. සහ ඒවා ඒක ඉගෙන ගත්තාම හරි ආසයි. එහෙම දන්නේ නැති අලුත් එකක් අලුත් ගහක් ගැන අලුත් සතෙක් ගැන ඉගෙන ගත්තම ඒක හරි ආසයි. ඉතින් මට හිතුණා එහෙම මට සයන්ටිස්ට් කෙනෙක් වුණොත් ඒ විදිහට අර දන්නේ නැති දේවල් ගොඩාක් මට තව ඉගෙන ගන්න පුළුවන්. මට හැමදාම ඒ විදිහට දන්නේ නැති දේවල් මටම හොයලා ඉගෙන ගන්න පුළුවන් මං සයන්ටිස්ට් කෙනෙක් වුණොත් කියලා. ඒකයි මම කැම්පස් ඉන්න කාලේ තමා මම හිතුවේ මම සයන්ටිස්ට් කෙනෙක් වෙන්න ඕනි කියලා. ඒ විදිහට මම ලෝකෙ ගැන පරිසරය ගැන දන්නේ නැති දේවල් තව හොයන්න ආසාවට තමයි මම ගොඩක් මේක කරේ. ඒක සයන්ටිස්ට් කෙනෙක් වුණේ. පස්සේ මෙලියම් වගේ හදනවානේ. ඒවා බැරි වෙලාවක කෑවොත් ඒ පොඩි ළමයා මරණාසන්න තත්ත්වයට යනවා. මට අන්තිම කාව කෑවොත්ද මරණාසන්න ලැබුණේ? පොඩි ළමෙක් හරි බැරි වෙලාවක ඒවා කෑවොත් ඒ ළමයාව මැරෙන්න පුළුවන්. පුතා අහන්නේ මැලේරියා මදුරුවෙක් පොඩි ළමෙක්ව කෑවොත් එයාව මරණාසන්න වෙන්න පුළුවන්ද කියලා. මැලියම් ගාස්වල ඇදින්නේ මැලියම් જાතියක්. මැලියම් හරි මට වුනේ මැලේරියා වගේ. හරි. මැලියම් මෙහෙමයි. මැලියම් විෂ සහිත මැලියම් තියෙනවා සමහර මැලියම් ಜಾති. එනි විෂ කෙමිකල්ස් තියෙන මැලියම් කෑවොතින් ඒක ඒ කියන්නේ ගස් වලින් ගොඩක් මැලියම් හදන්නෙත් ඒගොල්ලොන්ගේ ආරක්ෂාවට. දැන් ගස් අපි සාමාන්‍ය පරිසරයේ තියෙනකොට ගස් වලින් මේ ගස් එක සත්තු කනවානේ. එක කෘමීන් ඊළඟට ඉන්න අනිත් වෙන ශාක භක්ෂක සත්තු ගස් කනවානේ. ඒකට ගස් වල කොළ අරව මේව කොටස් කෑවම ඒක ගහට පාඩුවක්නේ. එතකොට ඒක නිසා තමයි ගස් වලින් මැලියම් හදන්නේ. මැලියම් තියෙද්දි සත්තුන්ට කන්න අමාරු නිසා. එතකොට ඒව ගොඩක් වෙලාවට විෂ සහිතයි. හැබැයි ඒව සත්තුන්ට විෂ වුණාට මිනිස්සුන්ට විෂ නොවෙන්නත් පුළුවන්. ඒක හින්දා ඒක ගහ සහ හැදෙන මැලියම් වර්ගය අනුව තමයි. Thank you. Teacher, mage මං grade 1 එකේ ඉන්නේ මං 6 years old මට අහන්න තියෙන්නේ ඩයිනසෝර් මැරුණේ අර උල්කා පාටක් වැඩි. දෙවන ප්‍රශ්නේ තමයි අර කොහොමද මං ඇස්ට්‍රොනොමර් කෙනෙක් වෙන්නේ කියලායි. පුතාගේ පළවෙනි ප්‍රශ්නේ ඩයිනසෝර්ලා මැරුණේ උල්කාපාතයක් වැදිලා කියලාද? කියලාද?
Oh man, නැත්තම් මේ වෙන reason එකක්ද? ඒකත් සයින්ටිස්ලා තාම එක එක මත එක එක දේවල් හිතන ප්‍රශ්නයක්. ගොඩක් අය කියන හේතුව තමා අර උල්කාපාතයක් වැදුන නිසා කියන එක තමා ගොඩක් අය දැනට විශ්වාස කරන දේ. හිතන රීසන් එක. මොකද ඒගොල්ලෝ විශ්වාස කරන උල්කාපාතේ වැටුණට පස්සේ පෘථුවියේ උෂ්ණත්වය ගොඩාක් වැඩි වුණා. එතකොට ඒගොල්ලොන්ට ඉන්න පුළුවන් තැනක් නෙවෙයි වුණා ඒ පෘථුවිය. ඒක තමා දැනට ගොඩක් අය විශ්වාස කරන රීසන් එක. හැබැයි ඒක ගැන තාම සයන්ටිස්ලා රිසර්ච් කරනවා. කියනවා ඒකට වෙන රීසන්ස් උත් තිබුණා වෙන්න පුළුවන් කියලා. ඊළාට අනිත් එක පුතා ඇහුවේ ඇස්ට්‍රොනොමර් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා. ඇස්ට්‍රොනොමර් කෙනෙක් විදිහ මාත් හරියටම දන්නේ නැහැ ඇත්තට. මං හිතන්නේ ඒකට ගොඩාක් ඇස්ට්‍රොනොමර්ස්ලා ට්‍රේන් කරන්නේ ඇමරිකාවේ තියෙන NASA කියලා ඉන්ස්ටිටියුට් එකක්. ඒකට ඒ NASA එකේට බැඳෙන්න පුළුවන් ඇස්ට්‍රොනොමර් කෙනෙක් වෙන්න වෙලා එතෙන්දී ඒගොල්ලෝ ට්‍රේන් කරනවා ඇස්ට්‍රොනොමර් කෙනෙක් වෙන්න. ඒ විදිහට තමයි ගොඩක් ඇස්ට්‍රොනොමර් කෙනෙක් වෙන්නේ. සාමාන්‍යයෙන් ෆිසික්ස් වගේ සබ්ජෙක්ට් එකක් හොඳට ඉගෙන ගත්තොත් ඇස්ට්‍රොනොමි පැත්තට යන්න පුළුවන්. Thank you, teacher. I am in grade 7. My school is Royal College. What role do, my first question is, what role do algae play in aquatic ecosystems? Yes, the main role that algae play in aquatic ecosystems is they are photosynthetic. Because they are photosynthetic, they can produce their own food. So just as plants are the first part in land, in the food chains in land, algae also does the same in aquatic ecosystems. They can produce their own food and grow there, and then other animals, other organisms in the aquatic ecosystems which can't produce their own food can feed on the algae. Okay, teacher, thank you. ඔයා විද්‍යාඥයෙක් වුණ ගමන් ඔයාට හිතුනේ මොකද්ද? මොනා කරන්න කියලා? ඒක එක එක කාලෙට වෙනස් වුණා. එක එක කාලෙට වෙනස් වෙනවා. අර මං කියවනේ විද්‍යාව කියන්නේ හැම වෙලේම වෙනස් වෙන එකක්. අර මං කියවනේ මමත් අර රහස් පරීක්ෂකෙක් වගේ හැම වෙලේම කියවනවා මොනවද අමුතු දේවල් තියෙන්නේ පරිසරයේ කියලා. එතකොට පරිසරයේ සාමාන්‍යයෙන් වෙන අමුතු දේවල් ඕන එකක් මට ඒක ගැන හොයන්න ආසයි. මුලින්ම මම රිසර්ච් එකක් කරන්න මට ආස වුණේ අපේ දේශගුණික විපර්යාස climate change ගැන. මොකද climate change අපි හැමෝම ගොඩක් හැමෝම අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් නේ දැන් ලෝකේ. එතකොට මට ඉස්සෙල්ලාම නම් රිසර්ච් කරන්න ඕනේ උනේ climate change වලට සත්තු කොහොමද ප්‍රතිචාර දක්වන්නේ රෙස්පොන්ඩ් කරන්නේ කියලා. එතකොට ඒක ටෙස්ට් කරන්න තමයි මම අර ගෙම්බෝන්ගේ අරගෙන මගේ රිසර්ච් එක කරේ. ඒක තමයි මට මුලින්ම ආස හිතුනේ. මුලින්ම රිසර්ච් කරද්දි පස්සේ එක කාලෙට එක දේවල් ගැන ආස හිතුණා. ඊට පස්සේ සත්තු පරිණාමය වෙලා තියෙන්නේ කොහොමද බලන්නේ විදිහට ඒ කියන්නේ සයන්ස් වල වෙන ඕන ප්‍රශ්නය කියන්නේ අපේ පරිසරයේ අමුතුයි කියලා හිතෙන වෙනස් කියලා හිතෙන ඕන දෙයක් ගැන බලන්න ආසයි. My name is Shamatha. I'm from grade 6 and my school is Vidyaloka Mahavidyalaya National School and I want to know how fountains are made. How what's made? Mountains. I couldn't hear the word. The Mountains. Yes. So mountains are also made. Have you heard of what we call the tectonic plates on Earth?
So the earth is made of several plates. The earth crust is made of plates. They move all the time. All these, like what we see on Earth's surface, are on those plates. It's like different tiles on a floor. It's like tiles on a floor which keeps moving around. So when the earthquakes happen when those tiles hit each other. So when at some points those plates press together. So when they have been pressing together for a long time, that pressure creates the crust to move up. It creates the earth crust to move up, and that is how mountains were formed when earth was forming at the beginning in the initial stages. Okay, thank you, teacher. But we have 2 more questions. The next question is, how is lava made and how lava is made in the mountain? So lava is, so I said earlier that earth was, at one point, earth was very hot. The temperature in earth, the whole earth was very hot. So even currently, the very center, the very middle of the earth is very hot. So that is where lava is. The material inside the very center of the earth is very hot, and so it keeps it still is there in the liquid form in a very hot state, which is what we call lava. So that is how lava is formed. That is like, imagine you have a cake. When you imagine that you have a cake and the top of it is cool, but the inside of the cake is still very liquid and very hot. So the lava comes out when those the plate when the 2 plates when they like get stuck against each other, or when they like hit against each other, there can be openings. There can be like openings between those plates, and from those openings, what's inside the earth comes out in a very high pressure. Excuse me, teacher. Teacher, tornado එකක් හැදෙන්නේ කොහොමද? teacher, මගේ දෙවෙනි ප්‍රශ්නේ තමයි මේ උල්කාපාතයක් හැදෙන්නේ කොහොමද? උල්කාපාතයක් හැදෙන්නේ, ඒ දෙකටම මට හරියටම උත්තරයක් මම හරියටම දන්නේ නැහැ. මොකද ඒකත් මගේ සබ්ජෙක්ට් එකෙන් ටිකක් ඈත නිසා. මම දන්න විදිහට, මට මතක විදිහට උල්කාපාතයක් කියන්නේ නම් තරුවක්. ඒ කියන්නේ මොකක් හරි අපේ ස්පේස් එකේ අභ්‍යවකාශයේ තරු තියෙනවානේ. ඒ තරුවල ශක්තිය, අපි තරුවක් දිලිසි දකින්නේ ඒකේ ශක්තිය තියෙනකම්. ඒකේ ශක්තිය ඉවර වුණාම ඒ තරුව අපි කියන එක මැරෙනවා කියලා. ඒ තරුව මැරිලා ඒක කඩන් වැටෙන එකට තමයි මට මතක හැටියට උල්කාපාතයක් කියන්නේ. ටොනේඩෝ එකක් හැදෙන්නේ මට ඒකත් මට මතක හැටියට අපේ පෘථුවියේ වායු ගෝලේ එක එක තැන්වල පීඩනය වෙනස් වෙනවානේ. එතකොට පීඩනය අඩු වුණාම සාමාන්‍යයෙන් පීඩනය වැඩි තැන්වල ඉඳන් අඩු තැනකටනේ වාතය ගලාගෙන යන්නේ. එතකොට වායු ගෝලේ එක තැනක පීඩනය අඩු වුණොත් ඒ වටේම තියෙන වාතය අර පීඩනය අඩු තැනට ඉක්මනට ගලාගෙන එනවා. එතකොට එතන ටෝනේඩෝ එකක් හැදෙනවා. Thank you, teacher. When snow comes from the space, when it reaches the sun, why doesn't snow melt? Why doesn't snow melt when it comes from where? When snow comes from the space, when it reaches the sun, why doesn't snow melt? That is because during the times that snow falls, the Earth's temperature, the atmosphere's temperature is very low. So what falls as snow is solidified rain. So during the time that Earth is close to the sun,
So when Earth moves around the sun, there are times that Earth is close to the sun and far away from the sun. At the time where the Earth is close to the sun, the temperature in Earth is high. So when in those times when the raindrops or water drops fall from the sky, from the clouds, they don't solidify because the temperature is high. But at the times when the Earth is far away from the sun, the temperature on Earth is very low. So when water drops fall from the clouds, because the temperature is so low, the water drops solidify and form the ice from the snow. Miss, මට තව ප්‍රශ්නයක් තියෙනවා. මම දැන් පළවෙනියට ප්‍රශ්න අහපෙන්නා. මරියානා ආඝාතයේ එක කොටසක් තියෙනවානේ. මරියානා ආඝාතේ චුට්ටක් ගැඹුරු. එතන LG කොටසක් තිබිලා තියෙනවා කියලා හොයාගෙන ඉන්නවා. කොහොමද මේ LG කොටස එතන හැදුනේ? ඒකත් දැන් මරියානා ආඝාතය කියන්නේ අපි කියන්නේ අපේ පෘථුවියේ ගොඩාක්ම ගැඹුරුම තැනක් කියලානේ. ඒකත් අර පෘථුවිය මුලින්ම හැදෙන කාලේ ඔය ගැඹුරුම තැන් උසම තැන් තිබුණේ නැහැ. පෘථුවිය මුලින්ම හැදුන කාලේ එක සමාන මට්ටමේ තිබ්බේ. පස්සේ අර මං කියවනේ අපේ මහද්වීප ප්ලේට්ස් තියනවා කියලා. ඒ ප්ලේට්ස් එකට ගැටෙන තැන්වල කඳු හැදුනා. ඒව ඈත් වෙන තැන්වල යටට ගිහින් ආඝාත හැදුනා. එතකොට අර මුලින්ම තිබ්බ තැන්වල ඒක මුලදිම තිබ්බ තැනකින් පල්ලෙහාටම ගිහිල්ලා එතන ඉතුරු වුණා විදිහට වෙන්න පුළුවන්. එතන ඒ වගේ ගැඹුරුම තැනකට තැල්ගි තිබුණා කියලා සාක්ෂි තියෙන්නේ. ටීචර් බර්මියුඩා ට්‍රයැන්ගල් එක හැදුනේ කොහොමද ටීචර්? ඒ බර්මියුඩා ට්‍රයැන්ගල් එකට යන ඕනම ෂිප් එකක් කිලෙන්නේ? බර්මියුඩා ට්‍රයැන්ගල් එකත් මම අර කියපු සමහර ඒවා වගේ සයන්ටිස්ට්ලා තාම පර්යේෂණ කරන එක අදහස් දක්වන දෙයක්. මම විශ්වාස කරන සහ මම අහලා තියෙන මතය තමයි එතන පෘථුවියේ ගුරුත්වාකර්ෂණ බලය ගොඩාක් වැඩි තැනක්. ඒතර ගුරුත්වාකර්ෂණ බලය වැඩි නිසා එතනින් යන දේවල් එතනට ඇතුළට ඇද ගන්නවා වගේ දෙයක් වෙනවා කියන එක තමයි මම ගොඩක්ම හරි කියලා හිතන මතය. හැබැයි ඒකත් ගොඩක් සයන්ටිස්ට්ලා තාම හොයන දෙයක්. මට තව ප්‍රශ්නයක් තියෙනවා. මම තමයි ඉස්සරහට කලින් ආපෙත් කෙනා. බලන්න තියෙන ප්‍රශ්න දෙක තමයි අපේ පෘථිවියේ තියෙන හැබිටබල් සෝන් එකේනේ. හැබිටබල් සෝන් එකේ අඟහරු තියෙනවානේ. අඟහරු වල ජලය තිබ්බා කියලා කතාවක් තිබ්බා. අඟහරු වල මේ LG වල ජීවිතයක් හොයාගන්න පුළුවන් කියලා තියනවාද? අඟහරු වල LG හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා කියලාද ඇහුවේ? ඉතන ජලය තිබ්බනේ. ඔව්. LG හරි මමහරු ජීවිතයක් තිබ්බා කියලා හොයාගන්න තිබ්බද? ජලය මෙහෙමයි. දැන් ජලය කියලා අපි කියන්නේ H2O නේ. H2O තියෙන්න පුළුවන් අඟහරු වලත්. ඒක හොතිය තිබිලා තියෙනවා කියලා හොයාගන්න තියෙනවානේ. හැබැයි ඒ තියෙන ජලය ජීවයට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තියනවාද කියන එක තාම හොයන දෙයක්. සමහර විට ඒ වතුර තිබ්බට ඒක අයිස් විදිහ H2O තියෙන්නේ අයිස් වෙලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් H2O තියෙන්නේ වාෂ්ප විදිහට වෙන්න පුළුවන්. එතකොට ඒක ජීවීන්ට පාවිච්චි කරන්න බැහැනේ. ඒක නිසා ජීවය හැදෙන්නේ නැති වෙන්න පුළුවන්. අඟහරු වල ඒක එක හේතුවක් වෙන්න පුළුවන්. හැබැයි සයන්ටිස්ට්ලා උත්සාහ කරනවා ඇල්ජි වර්ග ඊළඟට මොසස් කියන්නේ අපි කියන්නේ පාසි වර්ග ඒ වගේවා අඟහරු වල වවන්න පුළුවන්ද කියලා බලන අපිට මෙහෙන් ගෙනිහිල්ලා ඒකව එහෙ වවන්න පුළුවන්ද කියන එක පර්යේෂණ කරනවා. මං දන්න හැටියට නම් ඒගොල්ලෝ හොයාගෙන නැහැ ඇල්ජි හරි වෙන ශාක జాතියක් හරි එහෙ තිබුණා කියලා. හැබැයි පර්යේෂණ කරනවා මෙහෙන් ගෙනිහිල්ලා එහෙ වවන්න පුළුවන්ද කියන එක ගැන. මිස් මට තියෙන අන්තිම ප්‍රශ්නේ තමයි මිල්කි වේ ගැලැක්සියයි ඇන්ඩ්‍රොමෙඩා ගැලැක්සියයි එකට ගැටෙනවා කියලා කතාවක් තිබිලා තියෙනවානේ. නිමික්‍රෝමෙඩා කියලා ගැලැක්සියක් හදනවා කියලා. එතකොට අපේ සෞර මණ්ඩලය ඉතුරු වෙයිද?
ඒකත් හරියටම දන්න ප්‍රශ්නයක් නෙවෙයි. ඒ අභ්‍යවකාශ සෞරග්‍රහ මණ්ඩලය ගැන ගොඩාක් දේවල් මම දන්නේ නැහැ. ඒක ඇත්තටම මම දන්නේ නැහැ. මට ඒක එච්චරම පුරුදු ප්‍රශ්නයක් නෙවෙයි. ඒකින්ද ඒක ඇත්තටම මම දන්නේ නැහැ. How can algae be used as a sustainable source of biofuel? Yes, it's theoretically possible because there are some algae which are very big. They are as big as plants. So biofuel is something that can be converted to energy, no? So yes, they can any since they are like very big, they have a big amount of carbon in them, and that carbon can be converted to biofuel. Yes. Teacher, I'm the person to ask the question. I forgot to tell my school and my name. I'm Divjit Roshan from St. Mary, Myanmar. I'm at grade 9. I have some question about biology. Okay. Like, that can we genetically modify some animals, like herbivorous animals, eat meat? Like, can we genetically modify rabbit become, instead of herbivores, can they become both eating, like meat eating and also plant eating? Can we genetically modify it? Yes, that is theoretically possible. So some animals are plant eating or herbivorous, and some animals are meat eating because of different characteristics in their bodies, mainly teeth. So if you look at a herbivorous animal, their teeth is very different from a carnivorous, a meat-eating animal. The meat-eating animals have very highly developed canine teeth, which are the pointed teeth which you see in like animals like tigers and lions. But you don't see that which helps them to like tear the meat and crush the meat. But you don't see that kind of teeth in a herbivorous animal. But on the other hand, on a herbivorous animal, their incisors, that means their front teeth, are very well developed because they need it to crush the plant matter. The same way it is the same way with their stomachs. So in the case of herbivorous animals, their stomachs are very well adapted to digest plant matter, and their digestive system, their intestine is very long, because plant matter is very hard to digest, and it should go through it for a long time. So they have a very long digestive system. So if you can change those characteristics, then if you can genetically modify a herbivorous animal to have specific kind of teeth that they can crush meat or eat meat, and then change their digestive systems, then yes, you can make them meat-eating animals. I have another question. Like, you know about Neptune, like it is considered as a water planet. Some theory says that it has a water layer under its ice layer. Can we make it a habitable planet? Like, if we put algae on those, can they survive? That also depends on whether that water is in the usable form. So if you can make that water usable, like liquid water, then I think, and if it has all the other factors as well, like temperature, sunlight, if those are also like in the correct levels, then yes. I have another question. Microscopes, the Niagara Falls. Niagara Falls, like 3 waterfalls. Oh, okay. That is also something that I'm not entirely sure. මට ඒකත් හරියටම sure නැහැ. මොකද ඒකත් මගේ subject එකෙන් ටිකක් ඈත හින්දා අර මං කිව්වේ පෘථුවියේ earth එකේ එක එක plates තියෙනවා කියලා. ඒ plates වල වෙනස්කම් එක්ක තමයි සමහර තැන්වල වතුර වෙනස් වෙලා සමහර ඒ විදිහට එක එක අපි දකින එක එක characteristics ඇති වෙලා තියෙන කියලා තමයි මට මතක හැටියට. හැබැයි මට හරියට මේක sure නැහැ.
Miss, I have one last question. Okay. Like, we know how we could genetically modify an animal to become more complex or more adapted to one environment. Can we create a superhuman using different kind of DNA and inserting into our own DNA? Like, can we make humans able to breathe underwater for like a period of time, a long period of time? So humans can't breathe underwater basically because our respiratory system is not designed in a way to take oxygen from water. So if we can like genetically modify that part, then theoretically yes. But when you are genetically modifying an organism, when you modify one gene, it might affect another gene. So you might achieve what you want by modifying one gene, but then it might cause another gene to fail because all genes work as a team in any organism's body. So when you modify one gene, it can affect the activity of other genes as well. So theoretically, yes, but when you do it practically, it might not be that easy. Do we have the ability to do that? Like Yes. the technology? Yes, like theoretically you can do that, but like I said, practically it is very difficult because you have to modify that gene in a way that it doesn't affect the other genes. Thank you, teacher. It's not a trust. Oh. How does diseases come to your body? කවුද ප්‍රශ්නය අහන්නකෝ? දැන් අපිට එනවානේ ලෙඩ වගේ දැන් අපි කියමු උණ හැදුනා හෙම්බිරිස්සාව හැදුනා ඒ වගේ ආවම කොහොමද ඒක වෙන්නේ? අපිට ලෙඩ හැදෙන්නේ කොහොමද කියලාද අහන්න. ඒකත් අර මං කලින් කිව්වා වගේ ගස් වලට ලෙඩ හැදෙන හැටි මං කිව්වේ. අපේ ඇඟට පිටින් එන බැක්ටීරියා එකක් හරි වෛරස් එකක් හරි අපේ ඇඟට පිටින් ඇවිල්ලා එකක් එයා අපේ ඇඟේ තියෙන දේවල් එයා පාවිච්චි කරනවා. අනිත් එක තමා එයා අනිත් පැත්තට අපේ ඇඟට දානවා අලුත් දේවල් අපේ ඇඟට හොඳ නැති. එතකොට ඒ නිසා තමා අපි ලෙඩ වෙනවා කියන්නේ. Thank you teacher. Miss මගේ ප්‍රශ්නේ තමා ඇල්ගී වලට ජීවත් වෙන්න සුදුසුම පරිසරය මොකක්ද? ඒකත් එක එක ඇල්ගී අනුව වෙනස් වෙනවා. සමහර ඇල්ගී ඉන්නවා ඒගොල්ලෝ ඉන්නේ මූදු වතුරවල, කරදියවල. කරදියවල හැදෙන ඒවට හොඳට ඒගොල්ලොන්ට හැදෙන්න පුළුවන් කරදිය විතරයි. ඊළඟට සමහර ඒවා තියෙනවා ෆ්‍රෙෂ් වෝටර්. ඒ කියන්නේ පිරිසිදු වතුරේ ඒ කියන්නේ ගංගාවල, පොකුණු වල ඒවා හැදෙන්න පුළුවන් ඇල්ජි වර්ග ඉන්නවා. ඊළඟට සමහර ඒවා තියෙනවා සම්පූර්ණයෙන්ම වතුර යට හැදෙන්නේ. ඒකට තව සමහර ඒවා තියෙනවා ගොඩ බිමට කිට්ටුව වතුරෙන් එළියේ හැබැයි වතුර ළඟ හැදෙන්නේ. ඒ විදිහට එක එක ඇල්ජි වර්ගය අනුව වෙනස් වෙනවා. ඒගොල්ලන්ට ඉන්න හොඳම තත්ත්වය මොකක්ද කියන එක. හැබැයි ඔක්කොම ඇල්ජි වලට සාමාන්‍යයෙන් වතුර ඒ කියන්නේ තෙතමනය ඕනේ. Thank you. My name is Ahmed. My school is Madura College. I am in 5D. My question is there a possibility to spread a zombie attack? A zombie attack. I'm not sure about that because zombies are something that is like a fictional character. So that is, zombies are not like characterized under science. So scientifically, no, that can't happen because there are nothing called zombies when we look at the world in a scientific view. Teacher, Okay. I have another question. Yeah. Like when like that one he told about zombies, there is a in the ant world there's a fungus that could affect the ants nervous system and control it at the fungus world. Can that fungus evolve to become affect to us, the humans? Can it evolve into controlling our nervous system? Theoretically, once again, theoretically, yes, it is possible to have a fungus or a bacteria which affect our nervous system. But
whether that would like turn humans into something like zombies, that's not entirely sure, because human brain is a lot more complex, and so like attacking like one part of the brain or like one part of human body cannot like fail the entire human body. So theoretically it is possible, but there are a lot of like practical challenges for that. මිනිස් මට තව ප්‍රශ්නයක් තියෙනවා. ඔයා ඇල්ගි කියන හොයන විද්‍යාඥයෙක් හැටියට ඔයාට කරන්න බැරි දෙයක් පුළුවන්ද කියලා? ඇල්ගි කියන හොයද්දී ඔයාට ඔයාට විස්තරයක් හොයාගන්න බැරි ඇල්ගි වර්ගයක් ගන්නවද ඔයාට? හොයාගන්න බැරි. විස්තරයක් හොයාගන්න බැරි ඇල්ගි වර්ගයක්. මෙහෙමයි. දැන් මං කියවනේ මගේ වැඩ ගොඩක් මම පාවිච්චි කරන්නේ මං ඇල්ගි ගැන මගේ එක්ස්පෙරිමන්ට්ස් ගොඩක් කරන්නේ කම්පියුටර් එකෙන් කියලා. දැන් සමහර ඇල්ගි තියෙනවා පරිසරයේ තියෙනවා. ඒකට මට කම්පියුටර් එකෙන් ඒව ගැන හොයන්න මට ඒවා DNA ගැන විස්තර, ඊළඟට ඒවා කොයි විදිහටද ඒවා දිග පළල ඒවා ගැන විස්තර මට ඕනේ. දැන් සමහර ඇල්ගි වර්ග තියෙනවා අපිට ඒවා පරිසරයෙන් අරගෙන ආවට ෆීල්ඩ් එකෙන් අරන් ආවට ඒවෙන් DNA ගන්න අමාරුයි. එතකොට DNA ගන්න අමාරු නිසා ඒවා ගැන එක්ස්පෙරිමන්ට්ස් කරන්න අමාරුයි. ඊළාට සමහර ඒවා තියෙනවා ඒවා අපිට ගෙනල්ලා ලැබ් එකක හරි වෙන ටැංකියක හරි වවන්න අමාරුයි. එතකොට වවලා ඒවෙන් විස්තර ගන්න අමාරුයි. ඒ විදිහේ ඒවා තියෙනවා. ඊළඟට තව සමහර ඒවා තියෙන එක කාලයකට විතරයි වැවෙන්නේ. එතකොට ඒ කාලෙටම ගිහිල්ලා ඒවා සාම්පල් අරගෙන ආවේ නැත්නම් ඒවා ගැන බලන්න අමාරුයි. එහෙම අමාරුකම් තියෙනවා සමහර ඒවා ගැන හොයන්න. තව ප්‍රශ්නයක් තමයි. ඔයා දැන් ලැබ් එකේ මේව හිතුවනේ ඉස්සර LG ගැන මේ මුහුදු ගාවට ගිහිල්ලා මේ හිතුවනේ. ඔයාට දුර්ලභම ගන්නේ LG වර්ගයේ මොකක්ද? දුර්ලභම වර්ගෙද? LG වර්ග. දුර්ලභම කියන්නේ මෙහෙමයි. ඒකත් කාලය අනුව තමයි. දැන් මම යන කාලය අනුව සමහර ඒවා ඒ කාලෙට නැහැ. එතකොට ඒ කාලෙට නැත්තම් ඒක ගන්න අමාරුයි. එහෙම වර්ග තිබිලා තියෙනවා. එහෙම නැතුව සාමාන්‍යයෙන් දුර්ලභම කියලා එකක් මට තාම එහෙම හම්බ වෙලා මට ඒ කියන්නේ මට හම්බෙච්ච ඒවා නම් මට ඒ කියන්නේ හරි කාලෙට ගිහින් බැලුවොත් මට හම්බෙලා තියෙනවා ඒවා. හැබැයි සමහර ඇල්ගි වර්ග තියෙනවා. දැන් උදාහරණයක් හැටියට ලංකාවෙම තිබිලා තියෙන ඇල්ගි සමහර ඒවා තියෙනවා අවුරුදු ගානකට ඉස්සෙල්ලා සයන්ටිස්ලා හොයාගෙන තියෙනවා මේක මේ ලංකාවේ මේ මූදු වෙරළවල් වල තිබ්බා කියලා. හැබැයි දැන් ඒවා තිබ්බා කියලා කවුරුත් වාර්තා කරලා නැහැ, රිපෝට් කරලා නැහැ. එහෙම ඒවා තියෙනවා. What are some common types of algae used in production of food and dietary supplements? Types of algae that's used in food, you asked, right? Yes. Okay, so most of the time red algae is used for food. So you might see, so like some of the first records of algae has been from countries like ancient China and ancient Japan, where they have used algae for most of their food. Like if you have seen the type of like sushi they make, they wrap that algae around, they wrap the seaweeds around their food. So those are kinds of algae. Mostly red algae are used mostly for food. I'm Manasee Thisaramalee. I'm in grade 6, and my question is, how is saliva made? Saliva is made. There is an organ called a gland in our body. These glands are like small tubes which produce different material,
and then they release it into our body. So our mouth also have these glands. So they produce the saliva and release it into our mouths. I have another. It is, how does snake make venom? Snake venom is also similar to saliva. They are also produced in what I call those glands. So they become venom because they have a special chemical mixture which makes them toxic, which makes it poisonous. Okay, thank you. පෘථුවියේ මුලින්ම හැදුනා කියලා විශ්වාස කරන්නේ රතු ඇල්ජි, රෙඩ් ඇල්ජි තමයි. දැනට හොයාගෙන තියෙන ෆොසිල්ස් සාක්ෂි අනුව රෙඩ් ඇල්ජි තමා මුලින්ම හැදුනා කියලා විශ්වාස කරන්නේ. තව ප්‍රශ්නයක් තියෙනවා මේ. පෘථිවියේ මුල්ම ජීවියා හැදුනේ කොහොමද? මුල්ම ජීවියා සාමාන්‍යයෙන් මුල්ම ජීවියා මෙයයි කියලා කියන්න බෑ. එහෙම හොයාගෙන නැහැ. මුල්ම ජීවියා සාමාන්‍යයෙන් මුල්ම කාලවල් වල හිටපු ජීවීන් විදිහට හඳුන්වන්නේ සාමාන්‍යයෙන් එක සෛලයක් තියෙන ඒකසෛලික ජීවීන් තමා. එතකොට ඒ ඒකසෛලික ජීවීන් අපි සාමාන්‍යයෙන් අපි ඕන ජීවියෙක් හැදිලා තියෙන මූලික මූලද්‍රව්‍ය ටිකක් තියෙනවානේ, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්. ඒ රසායනික ද්‍රව්‍ය ටික එකතු වෙලා තමයි මුල්ම ජීවියා හැදෙන්න ඇති කියලා විශ්වාස කරන්නේ. Thank you. Teacher මේ එතකොට මැවත්ලා මදලා ගියයි. මොකද්ද අයහන්? මැවත්ලායි මදලා ගියේ. මැමත්ලා වඳ වෙන්න හේතුව විදිහටත් සලකන්නේ දැන් මම මුලින්ම කියවනේ පෘථුවිය එක්තරා කාලයක් තිබ්බා හොඳටම රස්නේ තිබිලා ඊළඟට එකපාරටම සීතල වෙලා මුළු පෘථුවියම හිමෙන් වැහිලා තිබ්බ කාලයක් තිබ්බනේ. එතකොට ඔන්න ඔය කාලේ තමයි මැමත්ලා හිටියේ. මැමත් කියන සතා සාමාන්‍යයෙන් සීතලට ඔරොත්තු දෙන්න හැදිච්ච සතෙක්. සීතලට ඔරොත්තු දෙන්න හැදිච්ච සතෙක් කියන්නේ එයාගේ ලොකු එයාට තද ලොම් තියනවා, එහෙම සීතල දරන්න හැදිච්ච සතෙක්. එහෙම හිමෙන් වැහිලා තිබ්බ පෘථුවිය එන්න රස්නේ වෙන්න ගත්තනේ. එන්න රස්නේ වෙලා හිම දිය වෙන්න ගත්තා. එතකොට මේ මැමත්ලට ඒගොල්ලෝ හැදිලා තිබ්බ ඒගොල්ලෝගේ ශරීරය එහෙම රස්නෙට ඔරොත්තු දෙන්න හැදිච්ච ශරීරයක් නෙමෙයි. ඒක එක හේතුවක් ඒගොල්ලෝ වඳ වෙන්න. තව හේතුවක් තමයි ඒගොල්ලෝ මැමත්ලා ආහාරයට ගත්තේ ඒගොල්ලෝ කෑවේ පෘථුවියේ අර සීතල කාලේ හැදිච්ච තනකොළ වර්ගයක්. එතකොට ඒගොල්ලන්ට කන්න තිබ්බ කෑමත් එන්න අඩු වුණා පෘථුවියේ උෂ්ණත්වය වෙනස් වෙනකොට. එතකොට ඒගොල්ලන්ට තිබ්බ කෑම අඩු වීම එක්කත් මැමත්ලා වඳ වුණා. අනිත් එක තමයි මැමත්ලා පෘථුවියේ ඉන්න කාලෙදිම තමයි ටික ටික මනුෂ්‍යයත් පරිණාමය වුණේ. මනුෂ්‍යයා ටික ටික පරිණාමය වෙලා එයා පටන් ගත්තා ටික ටික දඩයම් කරන්න පුරුදු වුණා. එතකොට මිනිස්සු දඩයම් කිරීම නිසාත් මැමත්ලා එන්න වඳ වෙලා ගියා. ටීචර් තව ප්‍රශ්නයක් තියෙනවා මේ දැන් පෘථිවියට වයස කීයද? සාමාන්‍යයෙන් පෘථුවියට වයස අවුරුදු බිලියන් ගාණක් කියලා බිලියන් මට මතක හිටියට බිලියන් 9ක් බිලියන් 5ක් හෝ 6ක් කියලා තමයි සලකන්නේ. මට හරියටම ඒක මතක නැහැ. මං මට මතක හැටියට බිලියන් 5ක් හෝ 6ක් කියලා තමයි මට සලකන්නේ. මට හරියට මේක ෂුවර් නැහැ. ටීචර් කවදක හරි පෘථිවිය විනාශ වෙන්න පුළුවන්. ඔව් ඒක විනාශ වෙන්න පුළුවන්. මොකද පෘථිවිය එන්න වෙනස් වෙනවනේ. ඒ වෙනස් වෙන විදිහටම වෙන්න පුළුවන්. ඒක මේ වෙනසක් වෙන්න පුළුවන්. විනාශ වෙනවා කියන්නේ ඒ කියන්නේ මෙහෙමයි. විනාශ වෙනවා කියන්නේ පෘථුවිය නැතිම වෙලා යයි කියලා කියන්න බෑ. ඒ කියන්නේ පෘථුවියේ තියෙන තත්ත්ව වෙනස් වෙන්න පුළුවන්. දැන් මුලදිම මං කියන්නේ මුලදිම ගොඩාක් රස්නෙට තිබ්බා, ඊළඟට ගොඩාක් සීතලට තිබ්බා, ආයෙ රස්නේ වෙන්න ගත්ත. ඒ විදිහට තියෙන තත්ත්ව වෙනස් වෙන්න පුළුවන්. තත්ත්ව වෙනස් වෙලා
මිනිස්සුන්ට ඉන්න හොඳ නැති මිනිස්සුන්ට ඉන්න අමාරු තත්ත්ව හැදෙන්න පුළුවන්. හැබැයි මිනිස්සුන්ට ඉන්න අමාරු තත්ත්ව හැදුනට සමහරට මිනිස්සු නැති වෙන්නත් පුළුවන්. මිනිස්සු ඒකට පරිණාමය වෙලා මිනිස්සු ඉන්නත් පුළුවන්. හැබැයි ඒ වගේම අනිත් සත්තු ඒකට ඔරොත්තු දෙන වෙනත් සත්තු හැදිලා වෙනත් සත්තු ඉන්න පුළුවන්. ඒ විදිහට වෙනස් වෙන්න පුළුවන්. ටීචර් පෘථිවිය උෂ්ණත්වයෙන් විනාශ වෙන්න පුළුවන් කියලා කියන්න පුළුවන්ද? පෘථිවිය විනාශ මොකද්ද විනාශ වෙන? උෂ්ණත්වය වැඩි වෙලා. ඔව් පෘථිවිය උෂ්ණත්වය එන්න වැඩි වෙනවා. මොකද ඒක තමයි අපි කියන්නේ ගෝලීය උණුසුම් වීම ග්ලෝබල් වෝර්මින් කියන්නේ. මොකද ඉස්සර පෘථිවියේ තිබ්බ වායු ගෝලයේ වායු ස්තරයක් තිබුණා අපේට පෘථිවියට සූර්යාගෙන් එන කිරණ රඳව ගන්න පුළුවන්. රඳවගෙන කොටසක් ආපහු යවනවා. ආපහු සූර්යාගේ පැත්තට යවනවා. දැන් එන්න වෙලා තියෙන්නේ මිනිස්සුන්ගේ ක්‍රියාකාරකම් හින්දා වායු ගෝලේ එහෙම අර සූර්යාගෙන් එන ශක්තිය රඳව ගන්න පුළුවන් වායු වර්ග පෘථිවියේ වායුගෝලය වැඩි වෙලා. එතකොට දැන් ඉස්සරට වඩා සූර්යාගෙන් එන ශක්තිය ඉස්සරට වඩා පෘථිවිය රඳව ගන්නවා. ඒ නිසා එන්න පෘථිවිය උෂ්ණත්වය වැඩි වෙනවා එන්න. ටීචර් මගේ නම ජිතුනි. මම සුජාතා. මම සුජාතා මගේ ඉස්කෝලේ සුජාතා විද්‍යාලය. ටීචර් පෘථිවිය හැදුනේ කොහොමද? පෘථිවිය හැදුනේ මං හිතන්නේ මම ඒක කලින් කිව්වා අපි අර කිව්ව බිග් බෑන් තියරි කියලා මහා පිපිරු කියලා. ඒ කියන්නේ අපේ වායු අභ්‍යවකාශය අපේ ස්පේස් එකේ තිබ්බ දේවල් ගුරුත්වාකර්ෂණය නිසා එක තැනකට එකතු වෙලා තිබිලා එතන ශක්තිය වැඩි වුණාම පිපිරිලා ගියා තැන්වල. එහෙම පිපිරිච්ච එකේ කොටසක් විදිහට තමයි පෘථිවිය ආවේ කියලා තමයි ගොඩක් සයන්ටිස්ලා පිළිගන්නේ. හැබැයි වෙනස් මතත් ගොඩක් තියෙනවා. ටීචර් Janirudulwan. I'm in my school is Sumedha College. Okay. I'm in my question is do time travel exists? I'm not very familiar with concepts of time travel because it's also more on the physics, theoretical physics subject. So yeah, I'm not exactly sure about that because I am not very familiar with that topic. Excuse me, teacher. Yes. My name is Samat and I'm in grade 6 and I want to know how animals are made. So animals are also a kind of organisms. So just like all organisms started from a single-celled organism, gradually with a single-celled organism, gradually they started becoming multicellular. They started having more cells, and when they had more cells, then those cells started forming into different structures. Those cells would get together and some cells would form like a head, some would form hands, like that. Gradually, when different cells started coming together and form together to perform different functions, that's how animals evolved. But I want to know what animal breed is the first animal. So when you say animals also, the first animals were just one cell. There would be just one cell, and that cell would, in that cell they would be doing all functions like taking in nutrients, putting out their waste material. Likewise, everything would be done from that single cell. So the first animals were single celled, and it is later only they evolved into have multiple cells.
But the second question is how water is made and how old is water? How water is made and how old is? Water. So I don't have an exact number or an exact answer for that question either. I think so, like water is, like I said, water is two atoms of hydrogen and 1 atom of oxygen. When 2 atoms of hydrogen and 1 atom of oxygen combine under the correct energy and other conditions, water is formed. I have another question. Mm-hmm. Can become an invasive species? What can become an invasive species? Can algae, some algae can be? Yes, it is possible. If so, anything we call an invasive species, if it grows excessively and it takes over other organisms in that ecosystem. If a newly introduced or one of the organisms in a particular ecosystem grows excessively and it starts using the resources that's available to the other organisms in that ecosystem, we call it an invasive species. So if an algae does that, if it starts growing excessively and start using the space, the food and all the other resources that other organisms in that ecosystem should be using, then it can become invasive. Yes. Algae හැදුනේ කොහොමද? Algae හැදුනේ කොහොමද කියලා නම් හරියටම කියන්න අමාරුයි. මොකද ඒකත් මම අර කියවනේ මුලින්ම තනි සෛලයක් කියලා. එතකොට ඒ තනි සෛලයේ විදිහට ඉඳලා එතකොට සාමාන්‍යයෙන් algae මම කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය photosynthesis කරන්න පුළුවන් සතෙක් කියලා ජීවියෙක් කියලා. එතකොට photosynthesis ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් සෛල ඉස්සෙල්ලම හැදුනේ. ඒ කියන්නේ algae හැදුනේ ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් වෙන සතෙක්ව අර සෙල් එක ඇතුළට ගිල ගත්තාම. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් බැක්ටීරියා එකක් වගේ එකක් වෙන සෛලයක් ඇතුළට ගිලගෙන ඒ දෙකම එක ජීවියෙක් විදිහට ක්‍රියා කරන්න ගත්තාම photosynthesis කරන්න පුළුවන් සෛලයක් හැදෙනවා. අන්න ඒ විදිහට හැදිච්ච photosynthetic cell එකක් තමයි algae කියන්නේ. මේ තව ප්‍රශ්නයක් තියෙනවා. ISS එක තියෙනවානේ. අපිට ISS එකට LG සාම්පලයක් ගෙනහිල්ලා ඒ LG සාම්පලේ ISS එක ඇතුළත හදාගන්න පුළුවන් නේද? ඒකට අවශ්‍ය conditions දෙන්න ඕනේ. ඒකට අවශ්‍ය තරමට එළිය දෙන්න ඕනේ. ඒ temperature එක උෂ්ණත්වය දෙන්න ඕනේ. ඒවා දුන්නොත් හදන්න පුළුවන්. Miss, I have another question. That algae large impact in creation of oxygen, like the amount of oxygen that is created per a day, does algae have a large impact on that? Yes. So I'm not sure what exact numbers are, how much it creates, but yes, algae, especially the marine algae, that is the algae that grows in oceans, yes, more than like on the amount of oxygen they make, the amount of carbon dioxide that they consume. So they consume carbon dioxide, they take in carbon dioxide to perform photosynthesis. So the amount of carbon dioxide they take in is significant. It is important. It is an important amount. If carbon dioxide was excessive in the Earth's atmosphere, other animals don't have enough oxygen to take to respirate. So algae does a considerable amount of work in taking away a lot of carbon dioxide from the atmosphere. I have another question. There's a layer in the ocean that receives no sunlight. Yeah. Can algae be that because there is no way to photosynthesis? No, algae doesn't grow in that zone, the non-illuminant zone of water. Algae doesn't grow there. Algae grows only in the depth that the sunlight can penetrate. Thank you, Miss. Teacher, dinosaur la
ලොකු ඩයිනසෝලා ඇයි ඒ තරම් ලොකු කියලා දැහුවේ? ඔව් ඩයිනසෝලා ඒ තරම් ලොකු වෙන්නේ ඒකත් ගොඩක් අය එක එක මත දරන ප්‍රශ්නයක්. එක හේතුවක් විදිහට කියන්නේ ඒ කාලේ පෘථුවියේ ඒ කාලේ හිටපු වැඩිය සත්තු වර්ග හිටියේ නැහැ. එතකොට ඩයිනසෝලා විතරයි වැඩිපුරම ඒ කාලේ පෘථුවියේ හිටියේ. එතකොට ඒගොල්ලෝ විතරක් ඉන්නකොට පෘථුවියේ තිබ්බ කෑම වර්ග ඉඩ හැමදේම ඒගොල්ලොන්ට තමයි පාවිච්චි කරන්න තිබ්බේ. එතකොට ඒගොල්ලොන්ව කන්න වෙන සත්තු జాතියක් නෑ. ඉඩට කෑමට ඒගොල්ලෝ එක්ක තරඟ කරන්න වෙන සත්තු జాතියක් නැහැ. එතකොට ඒගොල්ලෝ මේ සම්පත් ඔක්කොම හොඳට පාවිච්චි කරලා ඒගොල්ලෝ හොඳට ලොකුවට වැඩුණා කියන එක තමයි එක මතයක්. Miss, I have another question. There was a time period where like arthropods, not arthropods, like those chromium, like they were large because they consume oxygen through their skin. Because there was lot of oxygen, there were large large creature. Yes. Right. Can there be another era if the oxygen on the Earth atmosphere become more? Can there be another age where those creatures were large? Can be large? You mean are you asking can there be such a condition in future? Yes. I don't think so, because now they are in that time when the insects were large, because they could take in all the oxygen. They didn't have many other animals that were competing for oxygen. But now the diversity of animals on Earth is very high. So even if the amount of oxygen increases, there will be many different types of organisms to consume it. Miss, මට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඩයිනසෝර්ලා හිටපු කාලේ අපේ පෘථිවියේ ඔක්සිජන් පරිමාණය වැඩි කියලා තියෙනවානේ. ඔව්. අපි කොහොමයි නිකන් හිතලා බලනවා නිකන් කාර්ය යාත්‍රා කරනකොට මැජිමක් හදාගෙන අපි කාර්ය යාත්‍රා කරනවා කියලා ඩයිනසෝර්ලා හිටපු යුගයේ ඒතකොට ඔක්සිජන් අපිට දැනට වඩා වැඩිනේ. අපිට මොන වගේ විදියට බලපායිද ඒ ඔක්සිජන් වැඩි හින්දා? මොන වගේ විදියට බලපායිද? ඔක්සිජන් වැඩි කාලෙට අපි ගියොත්ද ඒ ඔක්සිජන් වැඩි නිසා අපිට බලපායිද කියලා දහන්නේ. බලපාන්න කොහොමද? ඔක්සිජන් මෙහෙමයි. ඔක්සිජන් අපේ ශරීරයට ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් අපේ ඇඟේ තියෙන හිමෝග්ලෝබින් වලින්නේ ඔක්සිජන් උරා ගන්නෙ. එතකොට අපිට ඔක්සිජන් හිමෝග්ලෝබින් වලට උරා ගන්න පුළුවන් මට්ටමට වඩා ඔක්සිජන් ප්‍රතිශතය වැඩි නම් ඒක විෂ වෙන්න පුළුවන්. ඒක අපේ ඇඟට විෂ වෙන්න පුළුවන්. එහෙම නිසා අහිතකර වෙන්න පුළුවන්. Miss, I have another question. There was like in the modern day, about most of the organisms that lived in the past have been extinct. Yes. Can we use their DNA? If we could find some of their DNA, can we recreate them using like modern animals? There are concepts to do that. There have been theories to do that. So yes, theoretically it is possible. If you can get the DNA, you just need to grow it, and it's theoretically possible. But then there is the question about, even if you create that organism, will it be able to survive in the conditions in the modern world? That's a problem. It is not sure. So yes, theoretically it is possible to create one, but whether that created animal will survive or not, that's not sure. But if we create an environment that it could live, can it be? Yes, theoretically that's a possibility, and people have been considering that possibility. Scientists have been considering that possibility. Yes. Thank you, teacher. Miss, මට තව ප්‍රශ්නයක් තියෙනවා.
අපේ සෞරග මණ්ඩලය නැතුව අපි දැන් හොයන් තියෙන ජීවයේ තියෙන එකම ග්‍රහලෝක පෘථිවිය කියලානේ. දැන් වෙනම ග්‍රහයක ජීවයක් තිබිලා ඒගොල්ලෝ අපි දිහා බලන් ඉතින් ඒගොල්ලන්ට වෙනම පේනවා කියන එක ඇත්තද? ඒ ආලෝක ශාස්ත්‍රවක තුලින් ඉන්න කෙනෙක්ට නිකන් අපේ තාම ලෝකෙ දෙවන ලෝකෙ ඉන්නා වගේ පේන කියන කතාව. ඔව් දැන් අපි දෙයක් දකින්නේ මොකක් හරි දෙයකින් ආලෝක කිරණ ඇවිල්ලා අපේ ඇහි වැදුනහමනේ අපිට ඒක පේන්නේ. දැන් සෞරග්‍රහ මණ්ඩලේ නැතුව එහෙනම් අභ්‍යවකාශයේ ගොඩාක් ඈත තියෙන ඒවා ඒවෙන් ආලෝක කිරණ අපේ ඇහැට එන්න ගොඩාක් කල් යනවා. ඒ වගේම තමයි අපෙන් එහාටත්. අපේ පෘථුවියේ ඉඳන් ගොඩාක් ඈතට ආලෝක කිරණ යන්න අවුරුදු ගාණක් යනවා. එතකොට දැන් අපි දකින සමහර තරු ඇත්තටම දැන් නැති වෙන්න පුළුවන්. ඒ තරුව තියෙන කාලේ තමයි ඒ ආලෝක කිරණ එන්න පටන් අරන් තියෙන්නේ. හැබැයි ඒවා දැන් අපේ ඇහැට එනකොට ඒවා අපිට ඒක තරුව නැති වෙලා ගිහිල්ලත් ඉවරයි. ඒ විදිහට අනිත් පැත්තට වෙන්නත් පුළුවන්. Why the use of ජීවීන්ට රාගවල ජීවත් වෙන්න පුළුවන්ද කියලා. ශුද්‍ර ජීවීන්ට කොහෙද ජීවත් වෙන්න පුළුවන් කිය? රාගවල ජීවත් වෙන්න පුළුවන්ද කියලා. සමහර ශුද්‍ර ජීවීන්ට පුළුවන්. සමහර ශුද්‍ර ජීවීන් ඉන්නවා ගොඩාක් ලොකු උෂ්ණත්ව වලට ගොඩාක් ඉහළ උෂ්ණත්ව වලට ඔරොත්තු දෙන. එහෙම ඔරොත්තු දෙන්න පුළුවන් අයට ඔව් ලාවවල ජීවත් වෙන්න පුළුවන්. එහෙම ගිනි කඳු ආශ්‍රිතව ජීවත් වෙන ශුද්‍ර ජීවීන් ඉන්නවා. මැඩම් ඔව් මැඩම් කොහොමද කටුස්ස පාට වෙනස් කරන්නේ? අහිතන්නේ මං කලින් කිව්වා ඒක. කලින් මං උත්තරය දුන්න එකට කටුස්සගේ ඇඟේ හැමේ එක එක වර්ණක තියෙනවා. ඒ වර්ණක ඒ සෛලවල තියෙන වර්ණක සංවේදී එයා ඉන්න පරිසරයට. එතකොට ඒ අනුව පාට වෙනස් වෙනවා. Miss, I have another question. Miss, I have another question. Yes. මෙයා කිව්වා වගේ බෝධිම එහෙම කටුස්සයි බෝධිමයි ඒගොල්ලෝ කලර් චේන්ජ් කරනවානේ. ඒ චේන්ජ් කරන environment එකේ requirement විදියටනේ. ඒකේ කලර් එක depend වෙනවාද whether they could take more heat or more cold to their skin? Yes, it depends. So like the colors are also different kinds of waves, right? Different waves. So heat is also a kind of wave. It has a different wavelength. So yes, temperature, there are certain animals which change their body color depending on the temperature in their environment. Thank you. Miss Manasee කියනවා algae වලින් ජීවත් හදන්න පුළුවන්. Algae වලින් ගවියක් වගේ හදන්න පුළුවන්ද? මොනවද හදන්න පුළුවන් කියලා ඇහුවා. කැඩි ජීව අවි හදන්න මෙහෙමයි. මං ඒකට චුට්ටක් කලින් කිව්වා. ඒ කියන්නේ දැන් ජීවාවියක් කියන්නේ අපිට හරි වෙන සතෙක්ට හරි අහිතකර දෙයක් කරන සතෙක්නේ දෙයක්නේ. එතකොට ඒ ඇල්ගි එක ඇතුළට අපිට දැම්මොතින් අපිට ලෙඩක් හදන හරි අපිට වෙන මොකක් හරි හානියක් කරන බැක්ටීරියා එකක් අපි ඇල්ගි එකට එකතු කරලා කරොත් ඒක ජීවාවියක් කරන්න වෙන්න පුළුවන්. මිස් ආලෝක වර්ෂයක කිලෝමීටර් කීයක් තියනවද? මට ඒකෙත් ගාන නම් හරියටම මතක නැහැ. ලෝකෙ මොනවා වර්ග කීයක්ද? ඇල්ගි වර්ග දැනට රතු ඇල්ගි ගත්තොතින් 7000ක් විතර තියෙනවා. ඊළඟට කොළ ඇල්ගි ගත්තොත් වර්ග 9000ක් විතර තියෙනවා. ඩයිනෝසරස් කියලා ඩයිනෝසරස් කෙනෙක් ඉන්නවනේ. එතකොට එයාගේ පිටපස්ස කකුල් දෙකට සමාන්තරව ඉස්සරහ කකුල් දෙක චූටි. ඒ වුණාට එයාව දැන් ඩයිනෝසරස් වගේ ඉස්සරහ තන තාම තියාගෙන ඉන්නේ ඇයි? ඉස්සරහ කකුල් දෙකට සාපේක්ෂව පොඩි. ඊට පස්සේ ටික මට හරියටම පැහැදිලි වෙහුන්නේ
සයිලන්සර් පිටිපස්ස කකුල් දෙකට සමාන්තරව ඉස්සරහ කකුල් දෙක පොඩි. ඒ වුණාට යාම ඩයිනොසර්ස් අතර පැටියෙන්ම වේගවත් සහ ඒ කියන්නේ ක්‍රියාකාරීත්වය අනුව යාම අදටත් ඉස්සරහින් තියාගෙන ඉන්නේ ඇයි? අදටත් ඉස්සරහින් තියන් ඉන්නේ කිව්වේ මොන කොහෙද මොන වගේ තැන්වලදීද කොහෙදද? කකුල් දඩයන් කරද්දී වෙනත් සත්තු එහෙම තියන් ඉන්නේයි කියලා දහන්නේ. ඔව් ඒ වගේ. මට හරියටම ෂුවර් නෑ මට වගේ ප්‍රශ්නේ හරියටම තේරුණාද කියලා. දැන් ඔයා කිව්වේ අර ඩයිනසෝර් වර්ගයක පිටිපස්සේ කකුල් දෙකට සාපේක්ෂව ඉස්සරහ කකුල් දෙක පොඩි. හැබැයි අදටත් සමහර සත්තුන්ගේ එහෙම තියෙන්නේ ඇයි කියලා දැහුවේ. ඩයිනසර් කෙනෙක් සාමාන්‍යයෙන් ගත්තොත් යාලගේ එක වර්ග තියෙනවානේ. ඔව්. ඉතින් මම කියන්නේ එතන ටයිටනසොරස් කියලා ඩයිනසර් වර්ගයක් ඉන්නවානේ. ඔව්. එතකොට එයාගේ පිටිපස්සේ කකුල් දෙකට සමාන්තරව ඉස්සරහ කකුල් දෙක ගොඩක් පොඩිනේ. ඔව්. එතකොට එයා දඩයන් කරත් ඒ කියන්නේ අනිත් ඩයිනොසරස් වලට සාපේක්ෂව එයා ගොඩක් වේගවත්. ඒ කියන්නේ යාට ඒ බැලන්ස් එක පාලනය කරගන්න පුළුවන් විදිහ මට පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන්. මෙහෙමයි. ඒක එයාගේ ඒ බොඩි ස්ට්‍රක්චර් එක. එයාගේ ඇඟේ ව්‍යුහය එක තමයි එහෙම එයාට හැකියාව තියෙන. සාමාන්‍යයෙන් ඕන සතෙක්ගේ ඇඟ හැදිලා තියෙන්නේ එයාට ඒ පරිසරයේ ජීවත් වෙන්න සහ එයා දඩයම් කරන හෝ කෑම හොයාගන්න ක්‍රමයට ලේසිම විදිහට. දැන් කුරුල්ලෝ ගත්තොතින් කුරුල්ලොන්ගේ අත්තටු සහ ඇඟේ හැඩේ ඔක්කොම හැදිලා තියෙන්නේ ඒගොල්ලොන්ට අහස ජීවත් වෙන්න පියාඹන්න පහසු වෙන විදිහට. ඒගොල්ලොන්ගේ ඇටකටු ගත්තහම ඒගොල්ලොන්ගේ අස්ති ගත්තහම ඒවා බරින් අඩුයි. ඒගොල්ලොන්ගේ පියාපත් තියෙනවා ඇඟේ හැඩයක් තියෙන ඒ සේරමේ හැදිලා තියෙන ඒගොල්ලොන්ට ඒ පරිසරයේ ජීවත් වෙන්න පහසු වෙන විදිහට. එතකොට සත්තු දඩයම් කරගෙන ජීවත් වෙන සතෙක් ගත්තත් එහෙමයි. එයාගේ ඇඟේ හැමදේම හැදිලා තියෙන්නේ එයාට ඒ පරිසරයේ ජීවත් වෙලා ඒක කරන්න පහසු වෙන විදිහට. එතකොට ඔය ඩයිනසෝ වර්ග වුණත් දැන් ශාක භක්ෂක ඩයිනසෝලන්ට ගොඩාක් දිග බෙල්ලවල් තියෙනවා. එතකොට ඒගොල්ලන්ට උඩ ගස් වල උඩ කොළ කන්න පුළුවන් විදිහට හැදිලා තියෙන. එතකොට ඔය ටීරෙක්ස් ගත්තාම එයා දඩයම් කරගෙන කන සතෙන්. එතකොට එයාගේ ඇඟ බැලන්ස් වලට තියාගන්න විදිහට තමයි එයාගේ ඔක්කොම ඇඟේ කොටස් හැදිලා තියෙන්නේ. එතකොට විශේෂයෙන්ම අත් දෙක විතරක් ඒ විදිහටම තිබ්බේයි කියන්න මට හරියටම කියන්න අමාරුයි. හැබැයි එයාගේ ඔක්කොම ඇඟේ කොටස් හැදිලා තියෙන්න ඇත්තේ එයාට දඩයම් කරලා ගොදුරු හොයාගන්න එහෙම පහසු වෙන විදිහට. Miss, I have another question. Does more. Hello? හරි පුතේ ගම්පහාය බබාලා ඉන්නවනේ ප්‍රශ්න අහපු නැති යාට අහන්න ආසයි කිව්වා යාට දැන් අහන්න පුළුවන්. Teacher, is the dragons are true? Dragons are not true. They are a fictional character. Who is the best organism in the world? What? Who is the? First organism in the world. I think I answered that earlier. The first organisms were just single-celled organisms. They just had one cell in which they did all the functions. I can't hear clearly because මට ඇහෙන්නේ කර loop වෙලා ආයේ ඇහෙනවා. මොකද්ද? ඇහුන්නේ හරියට.
Why the leaves are green? Oh, leaves are green because leaves are, I talked about pigments earlier, like our skin, our hair, our eyes have different pigments to give them color. So likewise, leaves also have a special pigment which is called chlorophyll, and that pigment is green and it helps the leaves to capture, it helps the leaves to take sunlight, to get the sunlight and then do photosynthesis. Because of that pigment, the leaves are green. Excuse me, teacher. Teacher, Mm-hmm. මම උඩුපෙළ ප්‍රාථමික විද්‍යාලයේ භාෂණීය ඉගෙනුම ලබන්නේ. මට තියෙන ප්‍රශ්නය රම්බෙල්ල උභයජීවියෙක්ද? කවුද සතා? රම්බෙල්ල රම්බෙල්ලා කියන්නේ කවුද කියලා මං හරියටම දන්නේ නැහැ. කියන්න කොයි වගේ සතෙක්ද කියලා. බෙල්ලෙක් වගේ සතෙක් ටීචර්. බෙල්ලෙක් වගේ සතෙක්. එයා කොහෙද ඉන්නේ? ජලාශවල ඒ වගේ තැන්වල ඉන්නේ ටීචර්. ඒ කියන්නේ එයා කටුවක් තියෙන සතෙක්ද? කටුවක් ඔව් ටීචර්. එයාට. කටුවක් තියෙන ජලාශයක ඉන්න සතෙක් නම් ගොඩක් වෙලාවට එයාට ඉන්න පුළුවන් ජලයේ විතරයි. මොකද එයාව එළියට ගත්තොත් එයා වේලිලා යනවා. මං හරියටම දන්නේ නැහැ ඔයා රම්බෙල්ලා කියලා අදහස් කරන සතා කොයි වගේද කියලා, කොයි සතාද කියලා. සමහරට වෙන එක එක පැතිවල එක එක නම් කියනවානේ. එහෙම නම වෙන නමකින් කියන සතෙක් වෙන්නත් පුළුවන්. එයා කියන විදිහට මට හිතෙන්නේ ආ උභයජීවී නැහැ, වතුරේ විතරක් ඉන්න පුළුවන් එක්කෙනෙක් කියලා. Thank you teacher. How subatomic particles are formed? How subatomic particles are formed? How some atomic particles are formed? No, subatomic particles. Subatomic particles. Okay. I think, if I remember right, subatomic particles are formed when atoms break. When atoms split, they break into subatomic particles. So when there is a big energy, when a big energy is given, atoms break and they form subatomic particles. Change that energy into energy. How can you change that energy? Can we change that energy into electricity? Yes, that's, I think, if I remember right, that is like the principle for producing nuclear energy. How is the stars are made up from? Well, can you repeat the question? What the stars are made up from? Stars are also made up of, I think, different things that split when the Big Bang happened. So that is also a question that's like beyond my subject. I'm in grade 7. My first question is, how stars producing their light? Can you speak a little louder? How stars producing their light? How stars produce, I'm not sure about that as well, because it is like a question related to space. I think it is because of certain chemical reactions that happen in them and they produce energy which is emitted as light. I have another question. Is moss a type of algae? Sorry, I couldn't hear. Can you speak a little louder? Is moss a type of algae? Is what a type of algae? Moss. I'm sorry, I couldn't hear. Teacher, පාසි algae වර්ගයක්ද? Passy. No, that is a type of moss. We call them mosses.
That's so algae evolved. When algae evolved another level, they became moss because algae doesn't have roots. Algae doesn't have roots, but mosses have roots. So when they evolved, when they developed roots, they became mosses. Okay, teacher, thank you. මාළු ඇයි ඇස් වහන්න නැත්තේ? මාළු ඇස් වහන්න නැත්තේ මාළුන්ට අපිට වගේ ඇස් පිහාටුවක් නැහැ. ඒගොල්ලොන්ගේ ශරීරේ අපිට වගේ ඇහි පිහාටුවක් නැහැ. Why the mammoths were extinct? How the mammoths went extinct? Yes. I think I answered that also earlier. To tell you shortly, one reason is the global warming. When the earth warmed, they could not tolerate it because mammoths are adapted toward cold temperatures, and then the type of grasses they were eating also became extinct, so they didn't have enough food to eat. And then humans were also evolving at the same time, and humans were learning to hunt. So mammoths got hunted as well. How is the clouds are made of? I couldn't hear. How is the clouds are made of? Clouds are made when water on the earth, when the temperature is increasing, water evaporates. Water becomes gas. Water evaporates and it goes up into the sky. And the temperature in the sky is lower. This temperature in the sky is cooler than the temperature on earth. So when it is cool, that evaporated water solidifies and becomes liquid again. So that water droplets solidify and get together, and when they come together, it forms a cloud. Any more question? Is anyone else? Miss, I have another question. Yes. Yes. Can we see extinction of some algae in the near future? That is possible, yes, because some algae, like red algae, I said some of them are used for food. Some of them are used to produce food. So to produce food, some of them are being harvested by humans. So if they are being harvested excessively, if they are taken out from the environment faster than they can grow back, then they are in the risk of becoming extinct. Thank you, teacher. Teacher, කොහොමද ඔය ප්‍රතිජීවක එන්නත් නිෂ්පාදනය කරන්නේ? ප්‍රතිජීවක එන්නත් හදන්නේ සාමාන්‍යයෙන් එක ක්‍රමයක් තමයි දැන් අපිට ලෙඩක් හදන බැක්ටීරියාව හෝ වෛරසය ඉන්නවනේ. ඒ බැක්ටීරියාව හෝ වෛරසය සාමාන්‍යයෙන් අපේ ඇඟට ඇතුල් වුණාම අපේ ඇඟෙන්ම පුළුවන් ඒකට විරුද්ධව සටන් කරන්න පුළුවන් රසායනික ද්‍රව්‍ය හදන්න. එක ක්‍රමයක් තමයි එහෙම අපේ ඇඟෙන්ම හදන රසායනික ද්‍රව්‍ය ඇඟෙන් අරගෙන ඒක එන්නතක් විදිහට ඇඟට ඇතුල් කරන්න පුළුවන්. එතකොට ඒ වෛරසය හරි බැක්ටීරියාව හරි අපේ ඇඟට එනකොට අපේ ඇඟේට ගිහින් තියෙනවා ඒකට විරුද්ධව සටන් කරන්න පුළුවන් කෙමිකල් එක අපේ ඇඟේ තියෙනවා. ඒක එක ක්‍රමයක්. අනිත් ක්‍රමේ තමයි ඒ වෛරසය දැන් මනුස්සෙක් ලෙඩක් හැදුනහම මැරෙන්නේ වෛරසයක් හරි මොකක් හරි ගියහම මැරෙන්නේ
ලොකු ප්‍රමාණයකින් ඒ වෛරසය හරි බැක්ටීරියා එක හරි ඇඟට යනවා. එතකොට ඇඟට ඒ ලොකු ප්‍රමාණය එක්ක සටන් කරන්න තරම් ඒක ප්‍රතිදේහ හදාගන්න බෑ. එන්නතක කරන්නේ අනිත් ක්‍රමේ තමයි ඒ වෛරස් එක හෝ බැක්ටීරියාව අඩපණ කළා. ඒක දුර්වල කරලා අපේ ඇඟට දානවා. එතකොට දුර්වල කරලා ඇඟට දැම්මහම අපේ ඇඟේ අර දුර්වල එකට විරුද්ධව ප්‍රතිදේහ ඒ කෙමිකල් එක හැදෙනවා. එතකොට අර ලොකු ප්‍රමාණයකින් ආවත් හදන්න පුළුවන් තරමට කෙමිකල් එක අපේ ඇඟ ඇතුලේ තියෙනවා. ටීචර් එතකොට මේ දැන් අපේ මේ දැන්ට හදවගත්ත මේ වෛරස් කොච්චරක් තියෙනවද? හරියටම ඒකත් අංකයක් හැටියට මට මතක නැහැ. සංඛ්‍යාවක් හැටියට මතක නැහැ. වෛරස් වල තියෙන දේ තමයි වෛරස් බොහොම ඉක්මනට වෙනස් වෙනවා. වෛරස් වලට බොහොම ඉක්මනට වෙනස් වෙන්න පුළුවන්. ඒක හින්දා වෛරස් අලුත් වෛරස් වර්ග ගොඩක් ඉක්මනට හැදෙනවා. ටීචර් තව මට දෙයක් අහන්න තියෙනවා මේ කොහොමද වෛරස් මේ අජීවී දේවල් වෙන්නන්නේ? වෛරස් අජීවී මොකද්ද? වෛරස් අජීවී දේවල් වෙන්නේ. අජීවී දේවල් පෙන්වන්නේ කිව්වා. හරියට පැහැදිලි නෑ පුතේ වා කියපු ප්‍රශ්නේ. දැන් ওই වෛරස් මේ ජීවී කියන්නේ අජීවී ස්වරූපයක් ගන්න කොහොමද? අජීවී හරි ඒක වෛරස් වල තියෙන එළියේ තියෙනවා ගොඩක් තද ප්‍රෝටීන් වලින් ගොඩක් තද ප්‍රෝටීන් කොපුවක් තියෙනවා වෛරස් වල පිටත. ඒක එක ලක්ෂණයක් වෛරස් අජීවී ලක්ෂණ පෙන්වන්න. අනිත් එක තමයි වෛරස් එකකට තනියම ගුණණය වෙන්න බෑ. වෛරස් වලට එක වෛරසයකින් තව වෛරසයක් වෙන්න බෑ තනියම. එයාට වන තියෙන ජීවියෙක්ගේ ඇඟ ඇතුළේදී විතරයි ඒකට ගුණණය වෙන්න පුළුවන්. ඒකත් එක හේතුවක් වෛරස් සජීවී ලක්ෂණ පෙන්නනවා කියන්නේ. මොකද ජීවී සෛලයකට නම් තව සෛලයක උදව් නැතුව වුණත් ගුණණය වෙන්න පුළුවන්. Thank you teacher. කොහෙ තියෙන ප්‍රධානම ඇල්ගී වර්ගයද? මුහුදේ තියෙන ප්‍රධානම ඇල්ගී වර්ගය මොකක්ද? මුහුදේ ගොඩක්ම මුහුදේ ඇල්ගී වර්ග ගොඩක් තියෙනවා. සාමාන්‍යයෙන් රතු ඇල්ගී ගොඩක් ඒක පැත්ත අණුව මුහුදේ පැත්ත අණුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් රතු ඇල්ගී වර්ග තමයි ගොඩක්ම මුහුදේ තියෙන්නේ. මිස් මේ බුලට් ස්ටාර් එකක් පුපුරන්නේ කොහොමද? බුලට්ස් ඒකත් මම හරියටම දන්නේ නැහැ. මොකද ඒකත් ස්පේස් සම්බන්ධ ප්‍රශ්නයක් නිසා ඒ ස්පේස් ගැන ප්‍රශ්න මම එච්චරම දන්නේ නැහැ. එහෙනම් මිස් මට පුළුවන් ද කියන්න ඔයාලට මේ රතු ඇල්ජී වැඩිපුරම හැදෙන ප්‍රදේශ කොහෙද? රතු ඇල්ජී සාමාන්‍යයෙන් ඒ කියන්නේ රතු ඇල්ජී සේරම මුහුදේ තමා හැදෙන්නේ. ශ්‍රී ලංකාවේ කොයි වගේ තැන්වල හොයාගන්න පුළුවන්ද? ශ්‍රී ලංකාවේ සාමාන්‍යයෙන් අපේ කොහෙද බටහිර වෙරළ පැත්තේ කියන්නේ බටහිර ඔය කියන්නේ ඔය මීගමුව ජාල ඒ පැත්තේ මුහුදේ සාමාන්‍යයෙන් රතු ඇල්ජී වැඩියෙන් හැදෙනවා. ඒ කියන්නේ හෙට ගහන් ආවොත් එහෙම අපිට හොයාගන්න පුළුවන්ද රතු පාටිකල් ඇල්ජී කියලා? ඔව් සාමාන්‍යයෙන් මම අර කිව්වේ ඇල්ජී සාමාන්‍යයෙන් හැදෙන්නේ අපි කියන්නේ අර රැල්ලට රැල්ල ඇවිල්ලා රැල්ල ඇවිත් රැල්ල ගහලා ආයි යන පැත්තේ යන හරිය. එතකොට ඒ රැල්ල ඇවිල්ලා යනකොට ඒ හරිය දිගටම වතුර තියෙන්නේ නැහැ. හැබැයි ගල් පරවල පොඩි පොඩි තැන්වල වතුර රැඳෙනවානේ. අන්න ඒ තැන්වලට ගියොත් රතු ඇල්ජී තියාගන්න හොයාගන්න පුළුවන්. මට හරියට මේ තැන මතක පැත්ත මතක නැහැ. සාමාන්‍යයෙන් මේ මීගමුව පැත්තේ ඒ ගල් පරවල වගේ ඇල්ජී තියෙනවා. මිස් මට තව ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි රතු ඇල්ජී කොහොමද හඳුනාගන්නේ කියලා. රතු ඇල්ජී සාමාන්‍යයෙන් මම ඔයගොල්ලන්ට පින්තූරයක් පෙන්නන්නම්. මේ පේනවද දන්නේ නැහැ ඔයගොල්ලෝ. මේ තියෙන්නේ
එහෙම එකතු කරලා හදපු ඇල්ජි වල පින්තූර ඇල්ජි ටිකක් මේක කියන මේක එහෙම ඇල්ජි එකතු කරලා හදපු එකක් අපිට ඒ කියන්නේ දැන් මේකේ මේ දැන් මෙතන මේ මැදම තියෙන්නේ රතු ඇල්ජි එකක්. ඒ කියන්නේ ඒවා සාමාන්‍යයෙන් රතු පාටයි. මේක රතු ඇල්ජි එකක් මේක රතු ඇල්ජි එකක්. මේ වගේ රතු පාටට පිපිලා වගේ තියෙන ඒවා සාමාන්‍යයෙන් රතු ඇල්ජි. ඒ විදිහටම කොළ පාටට දැන් මේක එහෙම කොළ ඇල්ජි එකක්. ඒ වගේ තමා රතු ඇල්ජි සහ කොළ ඇල්ජි සාමාන්‍යයෙන් පේන්න තියෙන්නේ. Miss, I have another question. Yes. What is the leading infection to algae? Is there any infection? Is there any? There aren't any like diseases identified in algae, but there are conditions where, especially in like countries with a winter, if the temperatures are very cold, they can freeze, and the freeze can damage algae. Which like countries? Like Canada? Yes, Canada, especially close to Canada, yes. Thank you, teacher. Miss, there is a possibility that algae could grow on mountains. If there is water, if there are like ponds which collect water, yes, there's a possibility. Miss, I have another question. It is considered that some of the desert now once were ocean. Yes. Did scientists find any algae on them, like fossilized algae on deserts? Yes, there have been instances where fossilized algae were found in places which doesn't have an ocean anymore. Miss, ඔයා fossilized algae දැකලා තියෙනවද? මම ඇත්තටම දැකලා නැහැ. ඒ කියන්නේ ඒ උනට පින්තූර දැකලා තියෙනවා. Excuse me. Is there any? Okay. How do we identify different algae? Like red differences in algae? That is, so there are different characteristics on the algae. Like for example, if you look at this picture again if you look at these different specimens of algae, like mainly that is based on their color. So based on their color, you can characterize whether it is a red algae or a green algae. Then you see. Miss, what is the largest algae? Largest algae is there are some types of red algae which are like it is like a big red balloon. So that is one of the largest algae, and then there are also some types of green algae which grow as large as like long blades of grass. They are also one of the biggest algae. Miss, algae කන්න සතුන්ට algae නිසාගෙන ලෙඩ තියෙනවද? නැහැ. එහෙමනම් වාර්තා වෙලා නැහැ. Miss, තව එකක් තියෙනවා. jellyfish ඉන්නවනේ. jellyfish කොහොමද? එයා දැන් අපි ඒගොල්ලෝ ගාවට ගියොත් ඒගොල්ලෝ අපේ කකුලේ හරිය මෙවුව වුණොත් එහෙ රතු පාට පිබිලක් වගේ එකක් දානවනේ. ඒගොල්ලෝ කොහොමද අපිට මෙව ගන්න අපිට හපලා හරි මොනවා හරි කරලානේ ඒගොල්ලෝ එතන මේකක් කරන්නේ. ඔව්. ඒකෝන්ගේ දැන් ජෙලිෆිෂ් ලගේ තියෙනවානේ අර අඬු වගේ එකක්. ජෙලිෆිෂ් කියන්නේත් මාංශ භක්ෂක සතෙක්. එතකොට එයා ඒ අඬු වලින් තමයි එයාගේ ගොදුරු අල්ලගන්නේ. ඒ අඬු වලින් ගොදුර අල්ලගන්න ඒ අඬු වල එයාගේ තියෙනවා පුංචි නිකන් පොඩි අවයව ටිකක් තියෙනවා. ඒ අඬු වලින් ඒවෙන් විෂ නිකුත් කරන්න පුළුවන්. එතකොට ඒ ගොදුර අල්ලගත්තාම ඒ ගොදුර අඩපණ කරලා යට අල්ලගන්න පුළුවන්. එතකොට අපේ කකුලක් වගේ යට අහු වුණත් එයාගේ ඒ අඬු වල තියෙන විෂ නිකුත් වෙනවා. එතකොට ඒක නිසා තමයි අපිට තුවාල වෙන්නේ. මිස් වේශාක් කෙනෙක්ට ප්ලැන්ටන්ස් ලානේ කන්නේ වේශාක්ලා. ඔව්. අඩුවටම මේ වේශාක්කෙන්ගේ බඩ පුරව ගන්න මේ ප්ලැන්ටන්ලා කීයක් විතර අවශ්‍ය වෙනවද?
ඒක නම් හරියටම ගාණක් විදියට මට කියන්න අමාරුයි. ඉතින් ඒ සතාගේ ඇඟේ ප්‍රමාණය අනුව තමයි ඉතින් ඒක. Excuse me, miss. Jellyfish lage organs තියයි කියලා organs නැහැ කියලා කියලා තියෙයි. Is it true or not? මෙහෙමයි. organs කිව්වම අපිට වගේ organs නැහැ ඒගොල්ලන්ට. අපිට වගේ වෙනම brain එකක්, වෙනම බඩක්, වෙනම heart එකක් එහෙම organs නැහැ ඒගොල්ලන්ට. ඒගොල්ලන්ට තියෙන්නේ අර central organ system එකකුයි එක digestive tract එකකුයි විතරයි. එහෙම අර අපිට වගේ ගොඩාක් organs ඒගොල්ලන්ට නැහැ. හැබැයි ඒගොල්ලන්ගේ functions ටික කරගන්න ඕනේ පොඩි පොඩි ඒවා ටිකක් තියෙනවා. Thank you, miss. මැඩම් රතුපුරුද රතුපාතේ මේ රතු ඒකත් ඒක එක හේතුවක්. අනිත් ඒ තමයි මේ මූදේ තව එක ලවණ වර්ග දිය වෙලා තියෙනවා. ඒ ලවණ වර්ග වලටත් ඒ පාට වෙනස් වෙන්න පුළුවන්. මිස් ඔයාලට ඇල්ගි වලින් පිග්මන්ට් හදා ගන්න පුළුවන්ද? පුළුවන්. ඔව් ඇල්ගි වලින් ඒ කියන්නේ මම හදන්නේ නැහැ. උනට එම හදන අය ඔව්. Excuse me teacher, දැන් අපි C එකක් ගන්නානේ. අපි කියන්නේ මුහුදේ වැලි හැදෙන්නේ කොහොමද? වැලි හැදෙනවා කියලා නෑ මූදේ. ඒ කියන්නේ දැන් අනිත් වතුර ගංගාවල එහෙම වතුර යනවනේ මුහුදට. ඒ එක්ක යන වැලි තමා ගිහින් මුහුදේ රැඳෙන්නේ. මැඩම් මල මුහුදේ අපිව පාරන්නේ ඉලෙන්නේ නැතුව පාවෙන්නේ ඇයි? ඒකටත් හේතුව ඒ වතුරේ දිය වෙලා තියෙන ලවණ වර්ග තමයි. දැන් ඔයාට ඕනනම් කරලා බලන්න පුළුවන් ගෙදර ගිහිල්ලා බිත්තරයක් වතුර එකකට දාලා ලුණු දාන්න ලුණු ගොඩාක් වතුරට දැම්මොතින් එන්න බිත්තරේ පාවෙන්න ගන්නවා. එතකොට අර එහෙම වතුරේ ගොඩාක් ලවණ දිය වෙලා තියෙනකොට ඒ වතුරට දේවල් පා කරලා තියාගන්න පුළුවන් හැකියාව වැඩි වෙනවා. හරි වගේ ඒ අහන්න ප්‍රශ්නයක්. ඊට දැනගන්න ඕනේ මේ ජලයේ වැටෙන ඇල්ගි වැටෙන එක නවත්තන්න ක්‍රමයක් තියෙනවද? ජලයේ වැඩෙන ඇල්ගි නවත්තන්න ක්‍රමයක්. මං කියවනේ ඇල්ගි මේ ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් ජීවීන් වර්ගයක් කියලා. එතකොට වතුරට අපිට ආලෝකය වැටෙන්නේ නැති වෙන්න, සූර්යාලෝකය හිර එළිය වැටෙන්නේ නැති වෙන්න තියාගන්න පුළුවන් වුණොත් ඒගොල්ලන්ට වැවෙන්න බෑ. Can we extract DNA from fossils? Yes, you can. So fossils, some fossils still have genetic material, and yes, you can get DNA from fossils sometimes. මැඩම් Yes. ඇල්ගි වල භයානක තත්ත්ව ගොඩක් තියෙනවද? Algae වල භයානක තත්ත්ව ගොඩක් තියෙනවද? මොන තත්ත්වද? භයානක තත්ත්ව භයානක තත්ත්ව කියන්නේ මිනිස්සුන්ටද? එහෙමනම් දැනට එහෙම ඇල්ගි ලොකුවට මිනිස්සුන්ට අහිත කරයි කියලා සැලකෙන જાතියක් නන් නෙවෙයි. එහෙමනම් එහෙම වැඩි හොයාගෙන නැහැ. දැන් විදියට අනාගතයේදී ඇල්ගි අපිට ගොඩක් අහිත කර වේද? නෑ එහෙමනම් මට හිතෙන්නේ නෑ. මොකද ඇල්ගි වලින් එහෙම අහිත කර තත්ත්ව මුකුත් එන්න හැකියාවක් නැහැ. ඊජේ ප්‍රෝටෝසෝවා කියන ජීවියා ජීවත් වෙන්නේ කොහෙද? ප්‍රොටෝසෝවාලා ගොඩක් ඒ ජලය ආශ්‍රිතව තමයි. මොකද ප්‍රොටෝසෝවත් අර පරිණාමයේ මුල්ම අවදිවල හැදිච්ච සතෙක්. එතකොට පරිණාමයේ මුල්ම අවදිවල අය සත්තු හැදුනේ වතුර ආශ්‍රිතව. එතකොට ගොඩාක් ප්‍රොටෝසෝවාලා ඉන්නේ වතුර ආශ්‍රිතව තමයි. මාළුන්ට කොරපොතු තියෙන්නේ? මාළුන්ට කොරපොතු තියෙන්නේ. මාළුන්ට කොරපොතු තියෙන එක හේතුවක් තමා ඒ කොරපොතු වල රටාවෙන් තමා දැන් මාළුන්ට අපිට වගේ කන් නැහැනේ. ඒගොල්ලන්ට කන් නැහැ. ඒගොල්ලන්ට සද්ද ඇහෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ කොරපොතු වල තියෙන රටාවෙන් ඒගොල්ලන්ට පුළුවන් වතුරේ එක එක තරංග අඳුර ගන්න. ඒකෙන් ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ ගොදුරු එහෙම නැත්නම් ඒගොල්ලන්ට
ඒගොල්ලොන්ට හානියක් වෙන අනිත් සත්තු කොයි පැත්තේද ඉන්නේ කොච්චර දුරකින්ද ඉන්නේ වගේ අඳුර ගන්න පුළුවන් එකක්. අනිත් එක තමයි කොරපොතු වලින් අපේ ඇඟේ හැම තියනවා වගේ ඒගොල්ලොන්ට ඒගොල්ලන්ගේ ශරීරයකට ආරක්ෂාවක් හම් වෙනවා. Excuse me, miss. ඔව්. කුරුල්ලන්ට තියනවද? කුරුල්ලොන්ට අත්ද කන් කුරුල්ලොන්ට කන් ඒ කියන්නේ අපිට වගේ එළියට පේන කනක් නැහැ. ඒ වුණාට ඒගොල්ලන්ට සද්දය ඇහෙන්න ඇතුල් කනක් තියෙනවා. Thank you. Miss, මූදේ වතුර ලුණු රහ එක එක ලවණ ಜಾති. අපිට ලුණු රහ හදන ලවණ ಜಾති ගොඩාක් මූදු වතුරේ දිය වෙලා තියෙන නිසා. මොකද්ද? ලොකුම ජිරාෆ්ගේ බෙල්ල දිග කීයද? ඒක නම් ඒ ඉලක්කමක් හැටියට මං හරියට දන්නේ නැහැ. ඇයි ගවයෝ වමාර කෑම කන්නේ? ඒකට හේතුව දැන් ගවයාත් ශාක විතරක් කන සතෙක්නේ. එතකොට ශාක මේ ජීර්ණය කරන්න අමාරුයි. ශාකවල ශාක සෛලවල එළියේ තියෙනවා මේ ලොකු තද සෛල බිත්තියක්. ඒ සෛල බිත්තිය ජීර්ණය කරන්න අමාරුයි. එතකොට ඒක අර ජීර්ණය කරන්න තමයි ඒගොල්ලෝ ආයෙ වමාර ඒක ජීර්ණය කරගන්නේ. ඊළඟට දැනගන්නවට කොහොමද ක්වොන්ටම් කම්පියුටර් එක වැඩ කරන්නේ? මොකක් වැඩ කරන්නේද? ක්වොන්ටම් කම්පියුටර් එකක්. ඒකත් මම හරියටම දන්න දෙයක් නෙවෙයි. මොකද ඒක ෆිසික්ස් පැත්තට දෙයක් නිසා ඒකත් මට හරියටම කියන්න අමාරුයි. හරි පුතේ මේ අපිට තව චුටි වෙලාවයි තියෙන්නේ හොඳද? ඔයාලට ඉක්මනට ප්‍රශ්න ඉක්මත් කරන්න පුළුවන්. නම් මේ පවුනේ වන්නන රෑ වෙනකන් ඊට පස්සේ අපි එන්නවා ආයෙ දවසක දාමු නේද මානසිකාට ප්‍රශ්න. ඔව්. මේ chat එකෙත් එක්කෙනෙක් ප්‍රශ්නයක් අහලා තියෙනවා. Can you explain some of the most fascinating discoveries or developments in the field of biology or zoology? Most fascinating or like most interesting, I would say for me, like the most fascinating, it depends on like who you ask the question for. So for every person there are different fascinating things. I think for me the most fascinating discovery was the discovery of the DNA, the structure of the DNA, because DNA is what tells all about organisms, and knowing the structure of DNA was very important because that tells all about how DNA functions and then how organisms function. මොකද්ද කාටද? 9ට කන් නැහැ. ඒගොල්ලොන්ට අඳුර ගන්න පුළුවන් අර අපි කියන්නේ ভাইබ්‍රේෂන්ස් කියලා. එක එක ශබ්ද තරංග ඒවා අඳුර ගන්න පුළුවන්. නැතුව අර අපිට වගේ සද්ද ඇහෙන්නේ නැහැ ඒගොල්ලොන්ට. ඒගොල්ලොන්ට පුළුවන් අර දෙදරීම් තරංග ඒවා තමයි ඒගොල්ලන්ට අඳුර ගන්න පුළුවන්. නයි කොහොමද දෂ්ට කරන්නේ? නයි දෂ්ට කරන්නේ අර මං කලින් කිව්වේ ඒගොල්ලොන්ගෙත් අර විෂ කියලා කියන්නේ අපේ කෙල තියනවා වගේ ඒගොල්ලොන්ගෙත් කටේ ග්‍රන්ථි තියෙනවා. ඒ ග්‍රන්ථි වලින් විෂ තමයි ඒගොල්ලෝ විදින්නේ. එතකොට දෂ්ට කරනවා කියන්නේ ඒගොල්ලොන්ට අනතුරක් වෙනවා හරි ඒගොල්ලන්ට ගොදුරක් හරි කරන්නේ සතෙක් ළඟට ආවහම ඒගොල්ලෝ ඒ සතාව හපනවා. එතකොට හපනවත් එක්ක ඒගොල්ලන්ගේ දත් වලින් ඒ විෂ නිකුත් වෙනවා. තීන්ත හදන්නේ කොහොමද? මොන වගේ තීන්තද?
මොනවට ගන්න තීන්තද? දැන් බිත්තිවල ගන්න තීන්ත. බිත්තිවල ගාන තීන්ත නම් එක එක රසායනික සංයෝග තමයි ගොඩම ටයිටේනියම් ඔක්සයිඩ් එහෙම තමයි බිත්තිවල ගාන තීන්තවල දාන්නේ. මොකද ටයිටේනියම් ඔක්සයිඩ් තමයි හොඳට අර දීප්තියක් දෙන්න පුළුවන් කෙමිකල් එකක් ඒක. ඉරේලිය හදන්නේ කොහොමද? මොනවද? ඉරේලිය හැදලා තියෙන්නේ කොහොමද? ඉරේලිය කියලා ඇත්තටම එන්නේ සූර්යාගෙන් නිකුත් වෙන ශක්තිය. ශක්තිය තරංගයක් විදිහට එනකොට තමයි ඒක අපිට එළියක් විදිහට පේන්නේ. මොකද ජපන් ජබර? ජපන් ජබර සාමාන්‍යයෙන් දැනට කරන හොඳම ක්‍රමේ තමයි ජපන් ජබර අයින් කරලා තියෙන තැන් වලින් අයින් කරලා ඒවා පුච්චලා ඒවෙන් ගඩොල් හදනවා. ඒක තමයි දැනට ජපන් ජබර මේ අයින් කරන්න ගොඩක්ම සාර්ථකව පාවිච්චි කරන ක්‍රමය. හඳ හැදලා තියෙන්නේ කොහොමද? හඳත් අර කිව්ව අර මං කලින් කිව්ව බිග් බෑන් එකෙන්ම ගැලවිලා ගිය විසි වෙලා ගිය කොටසක් ඒකට ඉරේ ආලෝකයේ වැටිලා ඒ ආලෝකය තමයි අපිට හඳ එළිය විදිහට පේන්නේ. මොකද්ද? ඇහුන්නේ හරියට. කැඩි. බයොලොජි කරපු කෙනෙක්ට ඔබතුමී ඉන්න තැනට එන්න තා මොනවද කරන්න තියෙන්නේ? මෙහෙමයි. ප්‍රධානම දේ තමා මට හිතෙනවා දැනටත් මේ දරුවෝ හැමෝටම ඒක තියෙනවා අර කුතුහලයක් තියාගන්න. يعني පරිසරය ගැන දකින්න ස්වභාව ධර්මයේ දකින්න දේවල් ගැන ආසාව කුතුහලය. ওই විදිහට ප්‍රශ්න අහන එක තමයි ප්‍රධානම දේ. අමුතු දෙයක් ඉගෙන ගන්න ආස දෙයක් දකින්න හැම වෙලේම ඒ ගැන ප්‍රශ්න කරන්න ඒක වෙන්නේ ඇයි කොහොමද උනේ ඒක ගැන ප්‍රශ්න කරන එක තමයි ප්‍රධානම දේ තියෙන්න ඕනේ. අනිත් ඊට පස්සේ ඒ ගැන කියවලා ඒ ගැන හොයලා තව දැනුම වැඩි කරගන්න. ඒක තමයි මං හිතන්නේ තියෙන්න ඕනේ ප්‍රධානම දේ. ඊට අමතරව මම සාමාන්‍යයෙන් ළමයින්ට කියන්නේ හැම වෙලේම පාඩම් කරන්න කියලා. ඒක හැමෝටම හැම වෙලේම පාඩම් කරන්න අමාරුයි. යම් කිසි මට්ටමකට මහන්සි වෙලා වැඩ කරන්න, මහන්සි වෙලා පාඩම් කරන්න ඕනේ. එහෙමයි කියලා හැම වෙලේම පොතේම පාඩම් කරන්න කියලා මං කියන්නේ නැහැ. මම කියන්නේ කියන්නේ මට පොඩි කාලේ මම ඉස්කෝලේ යන කාලේ මගේ තාත්තා කියපු දේ තමයි අපි ඉගෙන ගන්නවා කියන එක අර මීටර් 100 දුවනවා වගේ එකපාරට දුවලා ඉවර කරලා දිනන රේස් එකක් නෙමෙයි. ඒක අර මැරතන් එකක් දුවනවා වගේ ටික ගොඩාක් කල් දුවන්න ඕනේ රේස් එකක්. එතකොට අපි මුලදිම ගොඩාක් ඉක්මනට දුවන්න ගත්තොත් ගොඩක් වේගෙන් දුවන්න ගත්තොත් එක තැනකට එනකොට අපි මහන්සි වෙනවා. ඉගෙනගෙන දැන් මේක ඇති කියලා හිතෙනවා. මුලදිම ගොඩාක් හෙමින් දුවන්න ගත්තොත් ඒත් අපි පස්සට යනවා අනිත් අයට. හින්දා එක මට්ටමකට මුල ඉඳලම ටික වැඩ කරගෙන ඒ උනන්දුව දිගටම තියාගෙන මම කවදා හරි මේ තැනට යනවා කියන ගෝල් එක ඒ අරමුණ තියාගෙන මුල ඉඳන්ම ටික වැඩ
කරොත් ඕන කෙනෙක්ට තමන් ආසා දේ තැනට එන්න පුළුවන් කියලා මං විශ්වාස කරනවා. ඔයාලා අද ගත්ත අත්දැකීම් ගැන කියන්න මොනවා හරි ඒ වගේ කැමැත්තෙන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඔයාලට කැමැත්තෙන් ඉදිරිපත් වෙන්න පුළුවන් කවුරු හරි කමන්න. Hello, Miss. It's me again. Yes. Just so appreciated and glad that you spent your much valuable time teaching us something. We learned a lot today. We learned a lot about algae. We learned about biodiversity, and also we learned about evolution. I'm so glad that you spent your valuable time today. I'm so appreciated. Thank you very much. Thank you. Yes. So yeah, it was a great pleasure for me also to do this because I've done this kind of sessions to schools here in the US and in other countries, but it is always a pleasure to speak to children, to students in Sri Lanka because I have come from the same place as you. මමත් ඔයගොල්ලෝ වගේම ලංකාවේ ඉස්කෝලේ ගිහිල්ලා ලංකාවේ එක්සෑම්ස් කරලා තමා මේ තැනට ඇවිත් තියෙන්නේ. ඉතින් ඒකින්ද මම හැමදාම හරි මාසයි ලංකාවේ ළමයින්ට කතා කරන්න. ඉතින් ඒකින්ද thank you ඔයගොල්ලොන්ගේ ටීචර්ස්ලට මට මේ chance එක දුන්නට. ඉතින් මාත් අනික මං කලිනුත් වගේ ඔයගොල්ලෝ හැමෝටම දැනටම හොඳ සයන්ටිස්ට්ලා වෙන්න ඕනේ මූලිකම ලක්ෂණේ ඔයගොල්ලෝ හැමෝටම තියෙනවා. ඒ උනන්දුව ඒ කියුරියොසිටි එක ඒ කුතුහලේ දිගටම තියාගන්න දිගටම ඔය විදිහට දේවල් ගැන ප්‍රශ්න කරන්න ඒක තියෙනවා නම් ඕන තැනකට යන්න පුළුවන්. මිස් අද අපිට කියන්නේවා කවදාවත් අමතක වෙන්නේ නැහැ. මේ වගේ chance එකක් ආවේ ඒ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයා කියලා දෙන්න එකක්වත් අපිට අමතක වෙන්නේ නැහැ කියලාත් මම හිතනවා. මම මේ ඊට වඩා කාලයක් ගන්න මේ මිස් ස්තුතියි කියලා මම කියනවා. bye මිස්. Thank you. thank you very much. මොකද කට්ටිය මේ වගේ chance එකක් හම්බුනේ අපේ දරුවන්ට ගංගා බ්‍රාන්ච් එකේ වගේම ගේයන්ට. ඒ වගේම මේ ඔයාගේ දැන් වෙලාව ගත්තාම මෙහි වෙලා මොකද පැය 9 විතර වෙනසක් තියෙනවා. ඔය වගේ අපිට තමයි පාන්දර වෙන්නේ මේ වෙලාව. ඒ වගේ කමන්නේ මම සාමාන්‍යයෙන් ගෙදරට මගේ අම්මලට කතා කරන්නේ මං ඇහැරලා ඉන්නවා ඒකින්ද ප්‍රශ්නේ. ගොඩාක් කාලය ගත කරලා ඒ වගේ දේවල් කරලා තමයි කවුද මන්ස්මිත් ඇවිල්ලා අපිට මේ වගේ සෙෂන් එකක් ලස්සනට කරේ. ඉතින් ඔයාලා මුස්ලිම් ප්‍රශ්න ඇහුවා මම හිතනවා ඔයාලගේ හැමෝගෙම තියෙන ප්‍රශ්න ඉදිරිපත් කරන්න ඇති කියලා හිතනවා. මනසේ අපි බලමු මෙයාලගේ තව ප්‍රශ්න තියෙනවා නම් අපි මේ වගේ තව සෙෂන් එකක්. ඔව්. I also want to be a scientist like you. We learned a lot of things from you. I wish you all the best for your future. Thank you, and I wish your dreams also come true and you become a good scientist one day. I wish you that. Thank you for the time, teacher. I want to be a scientist one day. Thank you, teacher, for your time. We will miss you. Thank you. I am very happy to hear if I had given you something, if I have told you something that inspire you. That is a great pleasure for me. So I wish that all of you become very good scientists one day, and I will get to work with all of you as scientists one day. Thank you. Thank you. Thank you, Miss. Bye, Hemotama. We wish you a happy day. Thank you. Bye. Happy day. Bye. Bye. Bye.